කාරුණික ගුණගරුක පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව අදත් මේ සැදී පැහැදී සූදානම් වෙන්නේ ධම්ම නිසාමන ධර්මදේශනා මාලාවේ 7 වෙනි ධර්මදේශනාවට ශ්‍රවණය කරන්නයි මේ සැදී පැහැදී සූදානම් වෙන්නේ. ධර්මදේශනා මාලාවේ විශේෂ වූ නම ධම්ම නිසාමන එවත් මහා සතිපට්ඨාන සූත්‍ර දේශනාව හැටියටයි අපි මුලින් සිහිපත් කළේ. ධම්ම නිසාමන කියන වචනේ තේරුමත් අපි සිහිපත් කළා. ධම්ම කියලා සඳහන් කළේ නාම රූප නිසාමන කියලා කිව්වේ සිහියෙන් අවබෝධයෙන් යුක්තව බලා සිටිනවා කියන අදහස. එනම් මේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය පිළිබඳව අවබෝධයෙන් බලා සිටීමයි මේ ධර්මදේශනා මාලාවේ අරමුණ. ජීවිතය දිහා අවබෝධයෙන් බලන්න මඟ කියලා දෙන එක. වෙනතනේ පහුගිය ධර්මදේශනාව අපි නිමා කරන්නට යෙදුනේ මේ කුරු රට වාසීන්ට මේ මහා සතිපට්ඨාන දේශනාව භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ කුමන කාරණාවක් නිසාද කුරු රට වාසීන්ම ඒ සඳහා තෝරාගත්තේ ඇයි කියන කාරණාව අපි පැහැදිලි කළා. ඊටාම නිරෝගී ශරීරයක් තිබුණා. නිරෝගී වටපිටාවක් තිබුණා. නිරෝගී ආහාර ඒ ඇයිට ලැබිලා තිබුණා. ඒ වගේම ඊටාම ඉහළ ප්‍රඥාවක් ඒ ඇයිට තිබුණා. ඒ නිසා අපි සඳහන් කළා මෙතරම් ගැඹුරු දහමක් ධාරණය කරවන්න ඊටාම පහසුයි ඒ පිරිසගේ මනස තුල. රත්තරම් භාජනයක වටිනා යමක් තැම්පත් කරනවා මිස නොවටිනා යමක් තැම්පත් නොකරන බව අපි සිහිපත් කළා. එහෙමනම් මෙවන් වටින ධර්ම කාරණාවක් තැම්පත් කරන්න සුදුසු මානසිකත්වයක් වුන් තුල තිබුණා. ඒ නිසායි කුරු රට වාසීන්ටම මේ දේශනාව මුලින්ම භාග්‍යතුන් වහන්සේ සිදු කළේ. වෙනතනි දැන් අපි සතිපට්ඨානයේ ශ්‍රවණය කරන පිරිස අද වෙනකොට මේ 7 වෙනි දේශනාවටයි සූදානම් වෙන්නේ. එhmenan මේ මනා වූ සිහිය අපිත් හැම වෙලාවෙම අරමුණු කළ යුතුයි. එහෙම සඳහන් කළේ භාග්‍යතුන් වහන්සේම දේශනා කළා මේ කුරු රට වැසියෝ හැමෝම හරි සතියෙන් ජීවත් වුණා. ඒ නිසා ඇතම් කෙනෙකුගෙන් අහනවා ඔබ කුමන සතිපට්ඨානයක ජීවත් වෙනවද කියලා. එහෙම කිසිම කාරණාවක් නැහැ කියලා සඳහන් කළොත් නින්දා කරලා සතිපට්ඨානය උගන්වනවා. කිසියම් සතිපට්ඨාන ක්‍රමයක් උගන්වනවා. අහවල් සතිපට්ඨාන ක්‍රමයේ වඩනවා කියලා කිව්වොත් සාදු සාදු කියලා අගේ කරනවා. ඔබ වගේ අය තමයි මේ මනුෂ්‍යත්වයට සැබෑම සුදුසු. ඔබ වගේ අය නිසා තමයි සම්මා සම්බුදුන් ලෝක ධාතුවේ පහළ වුණේ කියලා ඒ පුජ්‍යලේ අගේ කරනවා. එhmenan අපි මේ කාරණාවෙන් කියන්නේ ඒ අය નિરර්ථක කතාවන්ගෙන් ජීවිතේ ගෙවුවේ නැහැ කියන කතාවයි. નિરර්ථක වචන ප්‍රකාශ කරමින් ජීවිතේ ගෙවුවේ නැහැ. සම්පප්‍රලාප විවිධ කේලම් බස් මුසා බස් නිකන් ගෙවෙන කාලය තුල ඒ අය අතරින් පිටුුනේ නැහැ කියන කාරණාව එතන කියවෙනවා. බොහොම සතියෙන් මේ සතිපට්ඨානයක් මෙනෙහි කරමින් හිටියා. එහෙමනම් මේ දේශනා මාලාව ශ්‍රවණය කරන අපි දේශනාව අතරතුර යම් විවේකයක් ලැබුණත් එහෙමනම් හරියටම ශ්‍රවණය කළොත් මේ ශාලාව ඇතුලේ කිසි શબ્දයක් තියෙන්න බෑ. එතකොට තේරෙනවා අපි හරියටම මේක ධාරණය කරගත්තා කියලා. අපි අද එතන ඉඳලා පටන් ගමු. මේ භාග්‍යතුන් වහන්සේ අපිට පැහැදිලි කළා මිනිස්සු විතරක් නෙමෙයි තිරිසන් සතිපට්ඨානය වඩලා තියෙනවා කියලා. එතකොට මේ කාරණාව අපිට හිතා ගන්නම බෑ. එහෙම සඳහන් කරලා තියෙන්නේ කොයි කොටසේද? ඒ කාරණාව පැහැදිලි කරලා තියෙන අට කතාවේ.
තිරිසන් සතුනොත් සතිපට්ඨානය වැඩුවා. ඉතින් මේ කාරණාව මෙහෙම සඳහන් කරාම බොහෝ වෙලාවට අපිට ධර්මයේ පිළිබඳව සැක උපදිනවමයි. මිනිස්සුන්ටත් බැරි කොට තිරිසන්නු කොහොමද සතිපට්ඨානයක් වැඩුවේ? නමුත් මේ කාරණාව අපි නෙවෙයි සඳහන් කරන්නේ. භාග්‍යවතුන් වහන්සේගේම ප්‍රකීර්ණක දේශනාවේ තමයි ඒක ඒ විදිහට සඳහන් කරලා තියෙන්නේ. හරියටම තේරුම් ගන්න බැරි වුණොත් මේ ප්‍රකීර්ණක දේශනාව පිළිබඳව සැක උපදින නිසා අපි සමහරලාට අටුවාව ප්‍රතික්ෂේප කරන්න බලනවා. මේ තිරිසන්නුන්ට පුළුවන්ද බණ අහන්න? තිරිසන්නුන්ට පුළුවන්ද සතිපට්ඨානයක් වඩන්න? මොනවද මේ සඳහන් කරලා තියෙන කරුණ කියලා අපිට හිතෙන්න පුළුවන්. ඒ නිසා මේ දේශනා මාලාව තුළ මේ කරුණ තහවුරු කරලා පැහැදිලි කරන බොහෝ උදාහරණ අපිට හම්බ වෙනවා. ඒ උදාහරණ භාග්‍යතුන් වහන්සේගෙන්ම අපිට හම්බ වෙච්ච උදාහරණ. ඒ කරුණු දක්වන්නේ ලියවිච්ච සඳහන් වෙච්ච උදාහරණ මේගොල්ලොත් සතිපට්ඨානයෙන් හිටියා කියන කාරණාව පැහැදිලි කරමින්. එවනම් එතනදී සඳහන් කරනවා මේ අට කතාව දේශනා කළේ භාග්‍යතුන් වහන්සේමයි කියලා අපි සඳහන් කළා. එhmenan මේ පිළිබඳව අපිට ආයසක කරන්න දෙයක් නැහැ. නමුත් භාග්‍යතුන් වහන්සේ මේ ධර්ම කාරණාව පැහැදිලි කරන තැන මේ ධර්මයේ සංග්‍රහ කළ මහ තෙරුන් වහන්සේලා ඒ කරුණ පැහැදිලි කරන්න නිදාන කතාවල් හරියට මේ දේශනාවට එකතු කරලා තියෙනවා. මොකද ධර්මයේ විස්තර කරන්න භාග්‍යතුන් වහන්සේම අවසර දීලා තියෙනවා. ඒ නිසා මේ කාරණාව පැහැදිලි කරන්න නිදාන කතා හරියට මේට එකතු වෙලා තියෙනවා. එවන් කාරණා කීපයක් මේ මොහොතේ සිහිපත් කළොත් භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා මේ කාලේ එක නැට්ටුකාරයෙක් මේ දේශනා මාලාවේ පැහැදිලි වෙන්නේ එක නැට්ටුකාරයෙක් ගිරව් පැටියෙක් ඇති කළා. මේ ගිරා පැටියා එක දවසක් භික්ෂුණීන් වහන්සේලා ඉන්න තැනක මෙයාට බැරි වෙලා යනවා. ගිරා පැටිය බැරි වෙලා යනවා. ඒ නිසා ගිරා පැටිය තනි වෙනවා. සාමණේර භික්ෂුණීන් වහන්සේලා ඒ ගිරා පැටියව දැක්කා. දැකලා ගිරා පැටියව අරගෙන ගිහිල්ලා හදලා වඩලා පෝෂණය කළා. මේ ගිරා පැටියා ටික දවසක් මේ භික්ෂුණීන් වහන්සේලාත් එක්ක ඉන්නකොට මෙතන ඉන්න නායක භික්ෂුණීන් වහන්සේ අහනවා මේ ගිරා පැටියට කතා කරනවා. ගිරවෙක් කතා කරනවා ගිරව්. කතා කරාම අහනවා ආර්යයන් වහන්සේ මට කතා කළේ ඇයි? ඒ වෙලාවේ අහනවා ඔබ කිසියම් සතිපට්ඨානයක් වඩනවද කියලා ඇහුවා. නැහැ කිව්වා. ඒ වෙලාවේ සඳහන් කරනවා මේ භික්ෂුණීන් වහන්සේලා ගැවසෙන වටපිටාවේ ඉන්නවනම් අවුල් වෙච්ච මානසිකත්වයක් තියාගෙන කටයුතු කරන එක ඒ තරම් ගැළපෙන්නේ නැහැ. ඒ නිසා ඔබත් කිසියම් සතිපට්ඨානයක් වඩන්න. මෙයාට සතිපට්ඨානයක් ඉගෙනුවා. එතකොට අර මුලින්ම කියපු කතාවට ආයෙත් යනවා. තිරිසන්නුන්ට සතිපට්ඨානය උගන්වලා සත්පුරුෂයෝ. මෙයාට මහලුකුවට සතිපට්ඨානය වඩන්න බැරි නිසා හැම වෙලාවෙම අට්ටි කියා මේ වචනේ මෙනෙහි කරන්න කියලා සිහිපත් කළා. ඉතින් මෙයාට දැන් කාලයක් යනකොට මේක හොඳට පුරුදුයි. අට්ටි සංඥාව වඩනවා. එක දවසක් උදේ පාන්දර මෙයා ආරාමේ තොරණ උඩට වෙලා අවුව තපිනවා. අහසේ ඉගිලිලා යන විශාල කුරුල්ලෙක් මේ ගිරාපෝතකයා දැක්කා. දැකපු ගමන් ඉහළින් ඇවිල්ලා මෙයාව තමන්ගේ අර දැඩි පාදවලට හිර කරලා අල්ලගත්තා. මෙයා කිරි කියලා හඬක් නැංගුවා. ඒ වෙලාවේ භික්ෂුණීන් වහන්සේලා ඇහුවා මොකක්ද මේ හඬ? සාමණේරීන් වහන්සේලා ප්‍රකාශ කළා ආර්යාවෙනි මේ ගිරාපෝතකයා කුරුල්ලෙක් දැහැගෙන යනවා. ඒ නිසා එයා බේරගමු අපි. එහාට මෙහාට ගල් මුල් විසි කරලා අර මහ කුරුල්ලව බය කළා. බය කරනකොට එයා මේ ගිරාපෝතකයා අතහැරියා.
ගිරාපෝතකයා ආයේ හිටපු තැනට ආවා. ප්‍රධාන භික්ෂුණීන් වහන්සේ අහනවා ඔබ මේ කුරුල්ලා දැහැගත්ත වෙලාවේ මරණය පිළිබඳව ඔබට කොයි වගේ හැඟීමක් ඇති වුණාද? ආර්යාවිනි මට ඒ තරම් ලොකු හැඟීමක් නම් මරණය පිළිබඳව ඇති වුණේ නැහැ. නමුත් මම කල්පනා කළා ඇටසැකිල්ලක් විසින් තවත් ඇටසැකිල්ලක් ඔසවාගෙන යනවා. මෙහෙම ප්‍රකාශ කළාට පස්සේ අර මෙහෙණින් වහන්සේ හරි සතුටටපත් වෙනවා. සාදු සාදු සාදු. ඔබ බොහොම ශ්‍රේෂ්ඨයි. ඔබ බොහොම ශ්‍රේෂ්ඨයි. මේ ගිරාපෝතකයා ප්‍රකාශ කරනවා ආර්යාවෙනි මේ අස්ථි පංජරයේ කොතන තිබුණත් කවදා තිබුණත් කොහොම තිබුණත් දවසක විසිරීලා යනවාමයි. ඒ නිසා මේ අස්ථි පංජරය තවත් අස්ථි පංජරයක් විසින් ඔසවාගෙන ගිහිල්ලා කොහේ හරි විසිරවලා දානවාමයි. මට ඊට වඩා හැඟීමක් ඇති වුණේ නැහැ කියලා ප්‍රකාශ කළා. ඉතින් මෙන්න මේ විදිහට තිරිසන් සත්තුත් මේක වඩලා තියෙනවා. හොඳ සිහියෙන් ඉඳලා තියෙනවා කියන කාරණාව පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට සඳහන් කරනවා මේ ලෝකේ මිනිස්සු කීවට හැමෝටම මේ මනුස්ස කියන සංඥාව දෙන්න පුළුවන් කමක් නැහැ. මනුස්ස වේසෙන් තමයි ඉන්නේ. නමුත් කිසිම කෙනෙක් සමහරලාට මත් වෙලා ඉන්න වෙලාවක, බෙරි වෙලා ඉන්න වෙලාවක සිහි කල්පනාවක් නැති වෙන්න පුළුවන්. නමුත් එහෙම නැති වෙලාවකත් අපි දන්නේ හැටියට සිහියෙන් කියලා ඉන්න වෙලාවකවත් තමන් කරන්න කියන්නේ මොකද්ද කියන එක හරියට අවබෝධයක් නැති අය මේ ලෝකේ ඕන තරම් ජීවත් වෙනවා. ඒ නිසා මේ මනුස්ස වේසෙන් හිටියට සැබෑ සිහියෙන් නැති නිසා ඒක මනුෂ්‍යත්වයට ඒ තරම්ම රුචි නෑ, ගැලපෙන්නේ නෑ වගේ. ඒක සඳහන් කරනවා මනුෂ්‍ය රූපේන මෘගා චරಂತಿ කියලා. මිනිස් වෙස්ගත් මුර්ගයෝ ඉන්නවා කියලා ජීවත් වෙනවා. ඉන්නේ මිනිස් වෙස්යෙන්. නමුත් කරන්නේ ඊටාම පහත් පන්ති වැඩ. එහෙනම් මනුෂ්‍යත්වයට ගැලපෙන දේවල් නෙවෙයි බොහෝ වෙලාවට සිද්ධ වෙන්නේ. ඒ නිසා මම කවුද? අපි කවුද? මම ආවේ මොකක් සඳහාද? මේ ජීවිතේ මොකක්ද කියන මනසිහි කල්පනාවක් ඒ ඇයිට නැති නිසා ඒ ඇයිට සිහියක් නැහැ. ඊළඟට සඳහන් කරනවා මේ තිරිසන් සතුන්ගේ උපමා භාග්‍යවතුන් වහන්සේ තව පෙන්වුවා. සමහරලාට භික්ෂූන් වහන්සේලා අතරත් කලකෝලහල ඇති වෙච්ච වෙලාවල් තිබුණා. එක අවස්ථාවක භාග්‍යවතුන් වහන්සේ භික්ෂූන් වහන්සේලා පිරිසක් අතෑරලා පාරලෙයියට වනාන්තරයට වැඩම කරලා 3 මාසයක් පාරලෙය වනේ වස් සමාදන් වෙලත් හිටියා. නමුත් මේ භික්ෂුන් වහන්සේලා අතර කලහ ඇති වුණ ඇතැම් අවස්ථාවන් වල බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට සඳහන් කරලා තියෙනවා මේ තිරිසන් සත්තු අතරත් සත්පුරුෂයෝ ඉඳලා තියෙනවා. තිරිසන් අතරත් සත්පුරුෂයෝ ඉඳලා තියෙනවා. ඊට උදාහරණ සහිත ජාතක කතා බුදුරජාණන් වහන්සේ ඒ භික්ෂූන් වහන්සේලාට ගෙනහැර දක්වලා තියෙනවා. තිත්තිර ආදී ජාතක කතා ගෙනහැර දක්වලා පැහැදිලි කරලා තියෙනවා. මේ තිරිසන් අතරත් මෙන්න මේ වාගේ සත්පුරුෂයෝ ඉඳලා තියෙනවා කියලා. ඊළඟට පැහැදිලි කරනවා භාග්‍යවතුන් වහන්සේ විසින්ම භාග්‍යවතුන් වහන්සේ වේදිස කියන පර්වතයේ අසල වැඩ ඉන්න කාලේ වේදිස පර්වතයේ ඉන්දසාල ගුහාවේ භාග්‍යවතුන් වහන්සේ වැඩ හිටපු කාලේ මේ ප්‍රදේශයේ හිටිය බකමූණු පක්ෂියෙක්. මේ බකමූණු පක්ෂියා බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනකොට පෙර ගමන් කරනවා මගට යනකම්. මගට යනකම් පෙර ගමන් කරලා ආපහු කන්ද උඩටම එනවා. භාග්‍යතුන් වහන්සේ නැවස ගුහාවට වැඩියට පස්සේ මෙයා භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න අවට නිරන්තරයෙන් ගැවසෙමින් කටයුතු කරනවා. භාග්‍යතුන් වහන්සේ දිහා බල බල අවට ගැවසෙමින් කටයුතු කරනවා.
එක දවසක් මේ බකමූණු පක්ෂියා බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලා පිරිවරාගෙන වැඩ ඉන්න වෙලාවක භාග්‍යවතුන් වහන්සේ පේන මානේ ඉදිරියට ළඟට එනවා. එහෙම ළඟට ඇවිල්ලා තමන්ගේ පියාපත් දෙක එකතු කළා. දැන් පියාපත් එකතු කරාම මෙයාට අත් දෙකක් නැහැ. නමුත් අත් දෙක එකතු කරලා භාග්‍යවතුන් වහන්සේට සහ මහා සංඝයාට වැඳා වගේ තමයි පේන්නේ. පියාපත් දෙක එකතු කරගෙන භාග්‍යවතුන් වහන්සේ දිහා බලාගෙන ඉන්නවා. දෑත ඔසවාගෙන වන්දනා කරගෙන ඉන්නවා වගේ. භාග්‍යවතුන් වහන්සේ ටික වෙලාවක් බකමුණු පක්ෂියා දිහා බලාගෙන ඉඳලා සිනහ පහල කළා. භික්ෂුන් වහන්සේලා අහනවා ස්වාමීනි සිනහ පහල කළා දැක්කා. කුමක් සඳහා සිනහ පහල කළාද? ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා මහණෙනි අර බලන්න අර බකමුණු පක්ෂියා දිහා. මේ බකමුණු පක්ෂියා භාග්‍යවතුන් වහන්සේට සහ මහා සංඝරත්නයට වන්දනා කරනවා. මේ වන්දනාව නිසා ලබන කුසලය ඔහු දෙව්ලොවට යනකම් අරන් යනවා. තිරිසන් ලෝකේ ඉන්නේ. නමුත් ඔහු සතර පායේ තියන්නේ නැහැ මේ කුසලය. ඔහු දෙව්ලොවට යනකම් අරගෙන යනවා. දෙව්ලොව අප්‍රමාණ දෙව් සැප විඳිනවා විතරක් නෙමෙයි. මතු අනාගතයේ දවසක සෝමනස්සෝ නාම පච්චේක බුද්ධෝ භවිස්සති. සෝමනස්ස නමින් පසේ බුදු වෙනවා මෙයා. සෝමනස්සෝ නාම පච්චේක බුද්ධෝ භවිස්සති කියවේ එකයි. මේ කරපු පින්කමත් එක්ක මේ තව එක පින්කමක් මේ. මේට කලින් මෙයා සංසාරේ බොහොම පින් කරලා තියෙනවා. එහෙම නැත්නම් මහා කල්ප ලක්ෂයකින් නැත්නම් මහා කල්ප අසංඛ්‍යයකින් ලෞතර පසේ බුදු බව ලබන්න බෑ. එහෙනම් පසේ බුදු බව ලබන්න කොච්චර කාලයක් පාරමී පුරන්න ඕනේද? මහා කල්ප අසංඛ්‍ය 2.1 පාරමිතා පුරන්න ඕනේ පසේ බුදු කෙනෙක් වෙන්න. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ නමක් වෙන්න මහා කල්ප අසංඛ්‍යයකුත් ලක්ෂයක් පාරමිතා පුරන්න ඕනේ. මහා ශ්‍රාවකෙක් 80 මහා ශ්‍රාවකෙක් බවට පත් වෙන්න මහා කල්ප ලක්ෂයක් පාරමිතා පුරන්න ඕනේ. ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් වෙන්න මහා කල්ප අසංඛ්‍ය 4.1 පාරමිතා පුරන්න ඕනේ. ප්‍රඥාවන්ත බුදුවරයෙක් බවට පත් වෙන්න නම්. එහෙම නැතුව ප්‍රඥාවන්ත බුදුවරු, ශ්‍රද්ධාවන්ත බුදුවරු, වීර්යාධික බුදුවරු කියලා බුදුවරු කොටස් තුනකට බෙදෙනවා. ප්‍රඥාවන්ත බුදු කෙනෙක් මහා කල්ප අසංඛ්‍ය 4.1 පාරමී සම්පූර්ණ කරන්න ඕනේ. ශ්‍රද්ධාවන්ත කෙනෙක් මහා කල්ප අසංඛ්‍ය 8.1 පාරමී සම්පූර්ණ කරන්න ඕනේ. මේ නියත විවරණයෙන් පස්සේ වීර්යාධික බෝධිසත්වයෙක් මහා කල්ප අසංඛ්‍ය 16.1 පාරමී පුරන්න ඕනේ ලෞතර බුද්ධ රාජ්‍ය ලබන්න. එවනම් පසේ බුදු බව ලබන්න මහා කල්ප අසංඛ්‍ය 2.1 පාරමී පුරන්න ඕනේ. එහෙමනම් මෙතනින් ප්‍රකාශ වෙනවා මේ බකමූණු පක්ෂියා සංසාරේ පාරමී පුරලා තියෙනවා මහා කල්ප අසංඛ්‍යයක් විතර. එහෙම පාරමිතා පුරලා තමයි මේ තිරිසන් ආත්මික ඉපදිලා තියෙන්නේ. අපිට මොකද්ද මේකෙන් හිතන්න තියෙන්නේ? සසර නම් කොයිතරම් භයානකද? සසර නම් කොයිතරම් භයානකද? මේ මහා කල්ප අසංඛ්‍යයකට වැඩිය පෙරම් පුරාපු උත්තමයෙක් මේ ඉන්නේ. නමුත් තිරිසන් ආත්මිකට ඇවිල්ලා. එතකොට එසේ මෙසේ සාමාන්‍ය පක්ෂියෙක් එහෙම සාමාන්‍ය තිරිසනෙක් එහෙම නෙවෙයි. අපේ බුදුරජාණන් වහන්සේ විවිධ සත්ව නිකායවල වල ඉපදුනා. හැබැයි අතිශයින්ම අනෙක් සාමාන්‍ය සත්තුන්ට වඩා නම් සැබවින්ම වෙනස්. එහෙනම් මෙතන මේ සතිපට්ඨානය ඉගෙනගෙන සිහිය පිහිටවල තියෙන්නේ අන්න එහෙම අය. එහෙම සංසාරේ පෙරම් පුරාගෙන ආපු අය කුසල් වඩලා තියෙන අය මේ ඉන්නේ. සාමාන්‍ය සත්තු ගැන නෙමෙයි සඳහන් කරන්නේ. ඒ කාරණාව ගැන අපි කල්පනා කරන්නේ නැතුව ධර්ම කාරණාව පිළිබඳව සැක උපදවන්න විතරක් අපි සූදානම් වෙනවා. මේගොල්ලෝ මෙහෙම සිහිය පිහිටවා ගත්තේ සසර කොයි වාගේ ගමනක් ආපු අයද කියන කාරණාවත් අපි හොයලා බලලා කල්පනා කරන්න වෙනවා මේ සැක මතු කරන්න කලින්.
ඊළඟට සඳහන් කරනවා මෝර ජාතකය. අපි වෙනුත් නැම මෝර ජාතකය දන්නවා. මෝර ජාතකයේ සඳහන් කරන මේ ගාථා කීපය සඳහන් කරන්නේ මිනිසෙක් නෙමෙයි මොනරෙක්. මේ ගාථා ටික කියන්නේ මොනරෙක්. නමුත් මේ ගාථා ටික කොච්චර බල පිහිටවල තියෙනවද? කල්ප ලක්ෂ මහා කල්පයක් බල පිහිටවල තියෙනවා. කෝටි ලක්ෂයක් සක්වලට බල ඇති වෙන හැටියට මහා කල්පයක් බල පිහිටවල තියෙනවා. ඒත් මහා කල්පයක් බුද්ධ ශාසනයවත් පවතින එක නැහැ. නමුත් මේ මෝර පිරිතේ බලය අඩු වෙන්නේ නැහැ. බුද්ධ ශාසනය නැතත් හරි බලවත්. මෝර පිරිත, අඟුලිමාල පිරිත, රතන සූත්‍රය මේ වගේ පිරිත් තියෙනවා. මේ පිරිත් හරි බලවත්. එහෙමනම් ඒ තරම් දීර්ඝ කාලයකට බල පිහිටවන මේ පිරිත බුදුරජාණන් වහන්සේත් නෙමෙයි දේශනා කළේ, වෙනත් ආර්යයන් වහන්සේ නමකුත් නෙමෙයි, මොනරෙක් තමයි මේ පිරිත දේශනා කරන්නේ. ඒ වෙන කවුරුවත් නෙමෙයි, අපේ බෝසතාණන් වහන්සේ මොනර ආත්මයේ ඉපදිලා හිටපු කාලේ කරපු දේශනා කරපු පිරිතක් මේක. එහෙනම් එසේ මෙසේ පුණ්‍යවන්තයෝ නෙමෙයි තිරිසන් ආත්මික හිටියට මෝර පිරිත. අපේ භාග්‍යතුන් වහන්සේත් වටුවෙක් වෙලා ඉපදිච්ච ආත්ම තියෙනවා, සිංහෙක් වෙලා ඉපදිච්ච ආත්මක් තියෙනවා, මත්ස්‍යයෙක් වෙලා ඉපදිච්ච ආත්මක් තියෙනවා. මත්ස්‍ය රාජ පිරිත කියලා පිරිතකුත් තියෙනවා. මත්ස්‍ය ජාතකයේ අපේ භාග්‍යතුන් වහන්සේ විශාල මාළුවෙක් වෙලා ඉපදිලා ඉන්නේ. දැඩි දුර්භික්ෂයක් නිසා ගඟ හිඳෙන්න පටන් ගත්තා. තමන්ගේ සහෝදර සත්තුන්ට අනිත් සත්තුන්ගෙන් හරියට බලපෑම් ඇති වෙන්න පටන් ගත්තා. ඒ හින්දා දුක හිතුණා. සත්‍යක්‍රියාවක් කළා. මම මේ මත්ස්‍ය ජාතියේ උපන්න දා පටන් අද මේ මොහොත වෙනකන් කිසිම ප්‍රාණියෙකුගේ දිවිතොර නොකළ බව සත්‍ය නම් ඒ සත්‍යානුභව බලයෙන් වහවහ ජලය ලැබෙන්න ඕන කියලා. ඒ සත්‍යක්‍රියාව સિદ્ધ කරනවත් සමගම ධාරානිපාත වෙහි වැහැලා මේ ගංගා වැව් පොකුණු පිරීලා ඉතිරිලා ගියා කියලා සඳහන් කරනවා. එhmenan විශාල මාළුවෙක් ආහාරයට ගන්න පොඩි පොඩි මාළුමයි. එහෙමනම් මේ මත්ස්‍යයා මාංශ අනුභව කරන කුලයක ඉපදිලා හිටියත් සත්තු මරාගෙන මස් කාලා නැහැ. තමන් විසින් ප්‍රාණඝාතය කර කර මස් කාලා නැහැ. එහෙනම් අනික් සත්තුන්ට වඩා කොයිතරම් වෙනසක් මේ ජීවිතවල තිබිලා තියෙනවද? අර මොනරට පිළුහන් වුණා කෝටි ලක්ෂයක් සක්වලට මහා කල්පයක් බලපවත්වන පිරිතක් කියන්නේ. ඉතින් මේ මොනර තිරිසන් සතෙක් අපිට පුළුවන් වෙලා තියෙනවද කොච්චර? සමහර වෙලාවට අපිට අපේ ගෙදරටවත් බලපවත්වන විදිහට වචන පාවිච්චි කරන්න බෑ. අපි කියනවා සමහරලාට අපේ ළමයි අහන්නෙත් නෑ. ස්වාමියා කියන දේ බිරිඳ අහන්නේ නෑ, බිරිඳ කියන දේ ස්වාමියා අහන්නේ නෑ. දෙමව්පියෝ කියනවා දරුවෝ අහන්නේ නෑ. ස්වාමියා කියන දේවල් සේවකයෝ අහන්නේ නෑ. අපිට මේ සුළු පිරිසක් මැද්දේවත් බලය පිහිටවන්න පුළුවන් කමක් නැති වෙලා තියෙනකොට මේ සතාට කොයිතරම් හැකියාවක් තිබුණාද? එහෙනම් අපිටත් වඩා ඊටාම උසස් තත්වයක සත්පුරුෂ ජීවිත ගත කරලා තියෙනවා තිරිසන් ආත්මවල හිටියත් මෙන්න මේ අයයි මනාව වූ සිහියෙන් යුක්තව මේ කටයුතු කරලා තියෙන්නේ කියලා සඳහන් කරලා තියෙනවා. ධර්ම කාරණාව මනාව පැහැදිලි කරලා ඔප්පු කරලා තියෙනවා කොහොම ඒ සතිපට්ඨානයක හිටියේ කියන කාරණාව. ඊළඟට පින්නතුනි තවත් තැනක භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව අපිට පැහැදිලි කරලා දුන්න විවිධ ආත්මවල භාග්‍යතුන් වහන්සේ මේ සතියෙන් සහ සිහියෙන් කොහොම කටයුතු කළාද? සත්පුරුෂයෝ සහ බෝසතාණන් වහන්සේලා විවිධ සත්වනිකායවල වල ඉපදී තමන්ගේ පාරමිතාවල් සම්පූර්ණ කරපු ආකාරය පිළිබඳව. එනම් භාග්‍යතුන් වහන්සේගේ ප්‍රකීර්ණක දේශනාව අපිට කවදාවත් සැක උපදවන්න සැක කරන්න පුළුවන් කමක් නැහැ. මෙන්න මේ කාරණාව ඒ නිසා මනාව අවබෝධ කරගන්න එක පින්නතුනි අපි සියලු දෙනාගේම නිවනටම හේතු වෙනවා ඒක. ඒ මොන කාරණාවද? සත්තා භගවා ශාවකෝ හමස්මි.
අප්‍රමාණ ශ්‍රද්ධාවන්තයෙකුට විතරයි මෙහෙම සිතුවිලි පහළ වෙන්නේ. සත්තා භගවා ශාවකෝ හමස්මි. භාග්‍යවතුන් වහන්සේ ශාස්ත්‍රූ වනසේක. භාග්‍යවතුන් වහන්සේ ශාස්ත්‍රූ වනසේක. මම ශ්‍රාවක වනසේක. සත්තා භගවා භාග්‍යවතුන් වහන්සේ ශාස්ත්‍රූ ශාවකෝ හමස්මි. මම ශ්‍රාවක. ජානාති භගවා නාහං ජානාමි. භාග්‍යවතුන් වහන්සේ දන්නාසේක. නාහං ජානාමි. මම නොදන්නාසේක්මය. භාග්‍යවතුන් වහන්සේ දන්නාසේක. මම නොදන්නාසේක. පද හතරයි තියෙන්නේ. භාග්‍යවතුන් වහන්සේ ශාස්ත්‍රූ මම ශ්‍රාවක. භාග්‍යවතුන් වහන්සේ දන්නාසේක. මම නොදන්නාසේක. මේ කාරණාව තුළ හරියට පිළිටන්න පුළුවන් වුණොත් මේ වචන හතරේ තේරුම හරියට අවබෝධ කරගන්න පුළුවන් වුණොත් ඉන්නතින් අපි rahat වෙනවා. තරම් ගැඹුරුයි මේ වචන හතරේ තේරුම. එහෙනම් මේවා හරියට විශ්ලේෂණය කරලා අවබෝධ කරගන්න පුළුවන් ප්‍රඥාවක් ඇති කරගත්ත පුජ්‍යලයා කවදාවත් භාග්‍යතුන් වහන්සේව සැක කරන්නේ නැහැ. හැමදාම භාග්‍යතුන් වහන්සේ ශාස්ත්‍රූ තනතුරේම තියාගන්නවා. මා නොදන්නාසේක් මේ කියන තැනට එනවා. වෙනතනි අපි සඳහන් කළා අර ගිරාපෝතකයා ගැන. මේ ගිරාපෝතකයාට මේ භික්ෂුණීන් වහන්සේලා නමක් දීලා තිබුණා. තමන් එක ඉන්න නිසා මෙයාට දීලා තිබ්බ නම තමයි බුද්ධ රක්කිත. බුද්ධ රක්කිත කියන නමින් තමයි මේ ගිරාපෝතකයාව හඳුන්වලා තියෙන්නේ. ඉතින් බුද්ධ රක්කිත ළඟ ලොකු අට්ටි සංඥාවක්, අනිත්‍ය සංඥාවක් තිබුණා. එහෙනම් තිරිසන් සතෙක් ගාව අනිත්‍ය සංඥාව තිබුණා කියන්නේ මෙන්න මේ උදාහරණ කාරණා වලින් අපිට ඒක මනාව තහවුරු වෙලා අවබෝධ වෙලා පැහැදිලි කරගන්න පුළුවන්. ඊළඟට භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා එරට හිටපු මෙන්න මේ වාගේ තිරිසන් සත්තුන්ටත් මන අවබෝධයක් තිබුණා නම් මේ කුරු රට හිටපු අය ඒ තිරිසන් සත්තුන්ටත් එහෙම අවබෝධයක් තිබුණා නම් මිනිස්සු මේ ගැඹුරු ධර්ම කාරණාව තේරුම් ගන්න තරම් ඊතා සුදුසු මානසිකත්වයක ජීවත් වුණා කියන කාරණාව. ඒකායන මාර්ගය පිළිතුරු මේ මාර්ගයට වචන ගොඩක් තියෙනවා. ඒකායනෝ භික්ඛවේ අයං මග්ගෝ. එකම මාර්ගයයි තියෙන්නේ මේ නිවන උදෙසා යන්න. මේ මාර්ගයට නම් ගොඩක් තිබිලා තියෙනවා. එතකොට ඊට පස්සේ ධර්මයේ පරිශීලනය කරනකොට මේ සඳහන් කරන නම් වලින් කොයි නම කොතන මුණ ගැහුණත් අපි දැනගන්න ඕනේ මේ සතිපට්ඨාන මාර්ගයට කියන නමක්මයි මේ තියෙන්නේ. මේ පැහැදිලි කරන්නේ සතිපට්ඨාන මාර්ගයමයි කියලා මේ නම් වලින් දැක්කත් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ නම් මේ විදිහට සඳහන් කරනවා මග්ගෝ. කොතන හරි දැක්කොත් මග්ගෝ කියලා ඒ සතිපට්ඨාන මාර්ගයේ. පන්තෝ, පතෝ, පජ්ජෝ, අංජසං, වටුමන්, අයනං මේ මාර්ගයට පාලියෙන් කියලා තියෙන නම්. ඊට අමතරව තව සඳහන් කරනවා නාවා, උත්තර සේතු, කුල්ලෝ, බිසින්, සංකමෝ, උත්තරං, සේතුං, කුල්ලං, බිසි, සංකමං යනාදී වශයෙන් නොඑක් නම් මේ මාර්ගය හඳුන්වන්න යොදලා තියෙනවා. මේ අයන කියන වචනයේට තවත් නමක් සඳහන් කරනවා වටුමන් වටුමායනං කියලා. අයන වටුමන් වටුමායනං. වටුම අයනං කියන එක තමයි මෙතන අයනං කියලා සඳහන් කරලා තියෙන්නේ. අයන කියන වචනේ තේරුම ඒකායනෝ අයං එකම මාර්ගයයි තියෙන්නේ. අයනං කියලා කියන්නේ තමා මේ අයන කියන පදය තියෙන්නේ ඒකායනෝ අයං කියන කාරණාවයි කියලා සඳහන් කරනවා. එකම මාර්ගයයි තියෙන්නේ. නමුත් මේ මාර්ගයට නම් ගොඩක් තියෙනවා කියලා සඳහන් කරනවා. ඒ බව පැහැදිලි කිරීම සඳහා නම් සියල්ලම
මෙතන පැහැදිලි කරලා තිබුණා. අපි සඳහන් කරපු නම් ටික පිළිබඳවයි එතන සඳහන් කරලා තියෙන්නේ. ඊළඟට පැහැදිලි කරනවා ඒක මග්ගෝ අයම් භික්ඛවේ මග්ගෝ න ද්විධා. ඒක මග්ගෝ අයම් භික්ඛවේ මග්ගෝ න ද්විධා. එකම මාර්ගයයි තියෙන්නේ. ද්විධා දෙකක් නෑ. නිර්වාණගාමී මාර්ගයට තියෙන්නේ එක මගයි දෙකක් නැහැ. ඒ නිසා න ද්විධා කියලා පැහැදිලි කරලා තියෙනවා. මේ කාරණාව මුල් කොටස ටිකක් ගැඹුරුයි තරමක්. නැවත කර්මස්ථානයේ පැහැදිලි කරලා භාවනාව පැහැදිලි කරන කොටසට එනකොට අය බොහොම ලිහිල් කොටසක්, ඊටාම පහසු කොටසක් අපිට හම්බ වෙනවා. නමුත් ආයි තරමක් ගැඹුරු කොටසක් හම්බ වෙනවා. නමුත් භාවනා කර්මස්ථානයේ ඉදිරියට පැහැදිලි වෙනකොට අපිට මේ කාරණාවේ ගැඹුරු බව ටිකින් ටික අඩු වෙන්න පටන් ගන්නවා. දැන් මේ පින්නතුන් එකපාරයි මේ දේශනාව මෙතන දේශනා කරනකොට යහන්නේ. ඊළඟට ඒක නැවත වතාවක් ඔබට කීප සැරයක් අහන්න ලැබෙනකොට ඔබට ඒකේ තියෙන බර අඩුවෙන් දැනෙන්න පටන් ගන්නවා. මේ මුල් කොටස ටිකක් ගැඹුරුයි ආරම්භක කොටස. සඳහන් කරනවා මේ සතිපට්ඨාන දේශනාවේ දොරවල් 21ක් තියෙනවා. මේකට ඇතුල් වෙන්න දොරවල් 21ක් තියෙනවා. දොරවල් 21ක් තිබුණට තියෙන්නේ එක මාර්ගයයි. මේ දොරවල් 21ෙන්ම ඇතුල් වෙලා නිවන සොයාගෙන යන්න තියෙන්නේ එක මාර්ගයයි. එහෙනම් මොනවද මේ දොරවල් 21? මේ තමයි කර්මස්ථාන. සම 40 කර්මස්ථාන කියලා අපි කර්මස්ථාන ගැන සඳහන් කරනවා. කර්මස්ථාන 40ක් ගැන. මේ කර්මස්ථාන 40න් කර්මස්ථාන 21ක්ම පැහැදිලි කරලා තියෙන්නේ සතිපට්ඨාන දේශනාවේ. ඒකයි ඇතුල් වෙන්න තියෙන මාර්ග 21. ඇතුල් වෙන්න තියෙන දොරවල් 21. මේ දොරවල් 21ෙම නැත්නම් මේ කර්මස්ථාන කෝක වැඩුවත් එකම මාර්ගයක් ඔස්සේ නිවනට ගමන් කළ යුතුයි කියන කාරණාව මෙතන පැහැදිලි කරලා තියෙනවා. මාර්ගයේ පේන විදිහත් මාර්ගයට අවතීර්ණ වෙන ක්‍රමයක් වෙනස්, නමුත් මගේ එකයි. වෙනස් විදිහට පේනවා. එක කර්මස්ථාන වලින් අවතීර්ණ වෙන විදිහත් වෙනස්. කායානුපස්සනාවෙන් අවතීර්ණ වෙනකොට වෙනත් ක්‍රමයක්. වේදනානුපස්සනාවෙන් අවතීර්ණ වෙනකොට තවත් ක්‍රමයක්. චිත්තානුපස්සනාවෙන් අවතීර්ණ වෙනකොට, ධම්මානුපස්සනාවෙන් අවතීර්ණ වෙනකොට එක ක්‍රම වෙනස්. කොයි ආකාරයේ ක්‍රමයකින් ඇතුල් වුණත් එකම මාර්ගයක් ඔස්සේ ගමන් කරන්නයි තියෙන්නේ. දැන් ඇතුල් වෙන ක්‍රමයේ වෙනස් වගේ පෙවුනට මාර්ගය එකයි කියලා සඳහන් කරනවා. ඒ කාරණාවම සඳහන් කරනවා එකම මාර්ගයක පැමිණිය යුතු නිසා ඒකායනයි ඝන සංඝනිකං ඝණයාගේ පිරිසකගෙන් වෙන්ව තනිව යා යුතුයි. ඝන සංඝනිකං කියලා සඳහන් කරන්නේ මේ මාර්ගයේ හරියට යන්න නම් ඝණයාගෙන් වෙන් වෙලා යා යුතුයි කියලා සඳහන් කරනවා. ඒ කියන්නේ පිරිසක් එකතු වෙලා මේ ගමන යන්න බෑ. පිරිසක් එකතු වෙලා කරන්න ඕන වැඩත් මේ ලෝකේ තියෙනවා. පිරිසකගෙන් වෙන් වෙලා කරන්න ඕන වැඩත් මේ ලෝකේ තියෙනවා. එහෙනම් මේ ලෝකෝත්තර මාර්ගය හොයාගෙන යන එක පිරිසක් එක්ක කරන්න බෑ. තනියමමයි සොයාගන්න වෙන්නේ. ඉතින් එහෙමනම් මේ හුදකලාවට අපි මනාව පුහුණු වෙන්න ඕනේ. අපිට හුදකලාව පුහුණු වෙන්න වෙනවා. ඇතැම් බොහෝ අය හුදකලාවට හරි ප්‍රියයි. අපි හුදකලාවේ ඉඳලා පුරුද්දක් නැති නිසා අපිට ඒක හරි පාළුවක් දැනෙනවා. ගෙදර තනියම හිටියත් ඒ පාළුව අපිට දැනෙනවා. ඒ පාළුව නැති කරගන්න ඕන නිසා අපි සමහරලාට රූපවාහිනී යන්ත්‍රය ගාවට ළඟා වෙන්න උත්සාහ කරනවා. නැත්නම් ගුවන් විදුලිය ගාවට. එහෙම නැත්නම් තව එක්කෙනෙක් එක දුරකථන සංවාදයකට හරි පැටලෙන්න උත්සාහ කරනවා. කතා බහ කරන්න උත්සාහ කරනවා. මෙන්න මේ හුදකලා බව නිසා. නමුත් මේ ආර්ය වූ හුදකලාව, ආර්යයන් වහන්සේලා ප්‍රිය කළ හුදකලාව ජීවිතයේ ඊටම වටිනවා. එහෙනම් මේ ගමන
පිරිසක් එක්ක ගණයා සමග යන්න පුළුවන්කම නැති ගමනක් කියන කාරණාව සඳහන් කරනවා. විවේක සහිතව යා යුතුයි කියන කාරණාව පැහැදිලි කරනවා. මනා වූ විවේකයක් අවශ්‍යයි මේ ගමන යන්න. ඒකස් එකම මාර්ගයයි මේ ශ්‍රේෂ්ඨ වූ ස්ථානයට යන්න එකම මාර්ගයයි තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ සියලු සත්වයන්ට ශ්‍රේෂ්ඨයි. භාග්‍යතුන් වහන්සේ සියලු සත්වයන්ට ශ්‍රේෂ්ඨ නිසා අපි භාග්‍යතුන් වහන්සේට භගවා කියලා කියනවා. සියලු සත්වයන්ටම ශ්‍රේෂ්ඨ වූ මහෝත්තමයන්න් වහන්සේ පැහැදිලි කරනවා එකම මාර්ගයක් ඔස්සේම නිවන සොයා ගමන් කළ යුතුයි කියන කාරණාව. වෙනතනි භාග්‍යතුන් වහන්සේ අපිට පැහැදිලි කරනවා ශ්‍රේෂ්ඨ මාර්ගයේ යන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේ තරම් ශ්‍රේෂ්ඨ නුවණක් භාග්‍යතුන් වහන්සේ මයි මේ නිවනට යන මඟ අපට උපද්දවල දුන්නේ. ශ්‍රද්ධාව ඇති කරගන්න ඕනේ. මේ මාර්ගය අපිට උපද්දවල දුන්නේ වෙන කවුරුවත් නෙවෙයි. මේ මාර්ගය උපද්දවල දුන්නේ භාග්‍යතුන් වහන්සේමයි. ඒ මාර්ගය අපට උපද්දවන්නත් බෑ, වෙන කෙනෙකුට උපද්දවන්නත් බෑ. ධර්මයේ උපද්දවන්න මේ ලෝකේ වෙන කිසි කෙනෙකුට බෑ. මහා ඥානවන්තේ සරියුත් මහරහතන් වහන්සේ. සරියුත් මහරහතන් වහන්සේගේ ඥාණය කොයි වගේද කියලාවත් අපිට සඳහන් කරන්නත් බෑ. සඳහන් කරනවා සාමාන්‍ය රහතන් වහන්සේ නමක් 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමක් ළඟට ගිහිල්ලා ප්‍රශ්නයක් ඇහුවොත් 80 මහා ශ්‍රාවකයන් වහන්සේ ඒ ප්‍රශ්නෙට උත්තර දුන්නේ කොහොමද කියන කාරණාව අනික් රහතන් වහන්සේට හිතා ගන්නවත් බැහැ කියලා. දෙදෙනාම රහතන් වහන්සේලා. නමුත් 80 මහා ශ්‍රාවකයන් වහන්සේ ප්‍රශ්නේ විසඳපු හැටි හිතා ගන්නවත් බෑ. එහෙමනම් 80 මහා ශ්‍රාවකයෙකුට හිතා ගන්නවත් බෑ. සරියුත් මහරහතන් වහන්සේ ප්‍රශ්නයක් විසඳන හැටි. සරියුත් මහරහතන් වහන්සේට හිතා ගන්න තියා ළඟා වෙන්නවත් පුළුවන් කමක් නැහැ. භාග්‍යතුන් වහන්සේ ප්‍රශ්නයක් විසඳන හැටි. එහෙනම් මේ මහෝත්තමයන්න් වහන්සේ තමයි මේ මාර්ගය අපට උපද්දවල දුන්නේ. තිබුණ හැකියාව විශ්ව ධාතුව දැන් වෙනස් කරන්න ඕනේ කියලා හිතුනොත් එක සිතුවිලි මාත්‍රයෙන් වෙනස් කරන්නත් පුළුවන්. මේ සූර්යයා දවස් 7ක් මේ තියෙන විදිහටම තිබිය යුතුයි. එහාට මෙහාට නොයා යුතුයි කියලා අදිෂ්ඨාන කළොත් ඒ සූර්යයාටවත් ගමන් කරන්න පුළුවන් කමක් නැහැ. චන්ද්‍රයා නොයා යුතුයි කියලා අදිෂ්ඨාන කළොත් චන්ද්‍රයාටවත් ගමන් කරන්න පුළුවන් කමක් නැහැ. මේ ලෝකයේ දැන් වරුෂාවෙන් පිරලා ඉතිරෙන්න ඕනේ කියලා තීරණය කළොත් ලෝක ධාතුව වරුෂාවෙන් පිරලා ඉතිරෙනවා. ලෝක ධාතුව පිච්චිලා අළු වෙලා යන්න ඕනේ කියලා හිතුවොත් ලෝක ධාතුව පිච්චිලා අළු වෙලා යනවා. ඒ තරම් මේ ලෝක ධාතුව Tamange ග්‍රහණයට අරගෙනයි තියෙන්නේ. අපි ලෝකෙට ඕන හැටියට ලෝකෙට ඕන දේවල් අපේ ජීවිතේට වෙනවා. නමුත් භාග්‍යතුන් වහන්සේ ලෝකෙන් ඔබට ගිහිල්ලා ඉන්නේ. ලෝකෙන් පිටපැත්තට වැඩම කරලා Taman වහන්සේට අවශ්‍ය විදිහට ලෝක ධාතුව පාලනය කරනවා. ඒ වාගේ ශක්තිය තියෙන අය ලෝකෙ වෙන නැහැ. අන්න එවන් මහා ශක්ති සම්පන්න වූ ශ්‍රේෂ්ඨ පුද්ගලයාමයි ඒ මහෝත්තමයන්න් වහන්සේමයි මේ මාර්ගයේ හෙව්වේ. ඒ මහෝත්තමයන්න් වහන්සේමයි මේ මාර්ගයේ ඉපැද්දෙව්වේ. ඒ මහෝත්තමයන්න් වහන්සේමයි මේ මාර්ගය අපට කියලා දුන්නේ කියන ශ්‍රද්ධාවෙන් භාග්‍යතුන් වහන්සේගේ දේශනාව පිළිගන්න පුළුවන්කමක් තිබිය යුතුයි කියලා සඳහන් කරනවා. එදාට සැක නැහැ කවදාවත්. මනාව අපේ තිසරණේ අපි ළඟ ආරක්ෂා වෙනවා ඒ ශ්‍රද්ධාවත් එක්ක. ඊළඟට භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරනවා භාග්‍යතුන් වහන්සේ නූපදින ලද මාර්ගයේ උපදවන ලදසේක අයන යන වචනය උපදවනවා භාවිතා කරනවා කියන කාරණාවට පාවිච්චි කරනවා. අයන යන වචනය උපදවනවා භාවිතා කරනවා කියන කාරණාවටත් පැහැදිලි කරනවා වගේම මේ ධර්ම විනය අනුව මිස වෙන ක්‍රමයක් සංසාරයෙන් එතර යන්නේ නැහැ. ධර්මයේ සහ විනය අනුව විතරමයි සංසාරයෙන් එතර යන්න පුළුවන් වෙන්නේ. ඒ කාරණාව පැහැදිලි කරනවා
ඒකායනෝ යන වචනය යොදලා. ඒකායනෝ අයං භික්කවේ කියන වචනේ තේරුම තමයි මේ ධර්මයට සහ විනයට අනුව පමණයි මේ සංසාරයෙන් එතර යන්න පුළුවන්කම තියෙන්නේ. ඉමස්මින් කෝ සුබද්ද ධම්ම විනයෝ ආර්යෝ අට්ඨංගිකෝ උපලබ්ධති. ඉමස්මින් කෝ සුබද්ද ධම්ම විනයෝ ආර්යෝ අට්ඨංගිකෝ උපලබ්ධති. සුභද්‍ර භික්ෂුවට භාග්‍යතුන් වහන්සේ අන්තිම මොහොතේ මහා පරිනිර්වාණ සූත්‍රයේදී කරපු දේශනාව. මේ ලෝක ධාතුවේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අන්තිම වතාවට හික්මවපු පුජ්‍යලයා. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේගේ අන්තිම ශ්‍රාවකයා සුභද්ද. අන්තිම වතාවට හික්මවපු පුජ්‍යලයාට මෙන්න මේ කාරණාවයි කියලා දුන්නේ. ඉමස්මින් කෝ සුභද්ද ධම්ම විනයෝ ආර්යෝ අට්ඨංගිකෝ උපලබ්ධති. ඒ තමයි සුභද්දට කරපු ප්‍රකාශය. මේ ධර්මයේ විනය අනුව හැසිරෙන පුජ්‍යලයාටමයි මේ මාර්ගය විවර කරගන්න පුළුවන්කම තියෙන. අන්තිම ශ්‍රාවකයාට පැහැදිලි කරලා දුන්නේ ඒ විදිහට. ඊළඟට භාග්‍යතුන් වහන්සේ සඳහන් කරනවා මේ ශාසනය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ උපදින්නේ මේ ශාසනයේ විතරයි. වෙන කිසිම ශාසනයක ආර්ය අෂ්ටාංගික මාර්ගයක් සඳහන් කරලා නැහැ. මෙන්න මේ ශාසනය විතරමයි ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ උපදින්නේ. ලෝකේ චිරප්‍රසිද්ධ අන්තිම ශ්‍රාවකයාටයි මේ කාරණාව කියන්නේ. භාග්‍යතුන් වහන්සේගේ අන්තිම ශ්‍රාවකයා කියලා කියහම ලෝකේ අති ප්‍රසිද්ධයි මේ අන්තිම ශ්‍රාවකයා. ඒ වගේම ලෝකේ තාම ප්‍රසිද්ධයි පළවෙනි ශ්‍රාවකයා. පළවෙනි ශ්‍රාවකයා අන්තිම ශ්‍රාවකයා. පළවෙනි ශ්‍රාවකයා බවට පත් වෙන්නේ අඤ්ඤා කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ. අන්තිම ශ්‍රාවකයා බවට පත් වෙන්නේ මේ සුබද්ද කියන භික්ෂුන් වහන්සේ. මෙය දේශනා වශයෙන් කීපයක් උනත් අර්ථ වශයෙන් එකයි කියලා සඳහන් කරනවා. දේශනා කීපයක් හැටියට පැහැදිලි කෙරුවා. අර්ථ වශයෙන් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ කාරණාව එකයි. పూర్ව භාගයේ මොන මාර්ගයේ ගියත් මේ සතිපට්ඨානයේ කොයි විදිහෙන් පැහැදිලි කළත් එකයි. పూర్ව භාගයේ මොන මාර්ගයේ ගියත් කියලා මෙතන සඳහන් කරන්නේ పూర్ව භාගයේ නොඑක් දොරවල් වලින් භාවනාවට ප්‍රවිෂ්ඨ වෙනවා. එහෙත් අපර භාගයේ එකම තැනකට යනවා. పూర్ව භාගයේ නොඑක් භාවනා ක්‍රම වලින් අවතීර්ණ වෙනවා. භාවනා වඩන්න නොඑක් ක්‍රම අපිට තියෙනවා. ඒ භාවනා වඩන්නේ අපි මුල් අවදියේ. භාවනා පටන් ගන්න නිවනට ගමන් කරන මුල් අවදියේනේ. එවනම් పూర్ව භාගයේ එක එක ක්‍රම වලින් මේකට අවතීර්ණය වෙනවා අපි. නමුත් අපර භාගයේ එකම මාර්ගයක යනවා. పూర్ව භාගයේ නොඑක් මාර්ග වලින් අවතීර්ණ වෙලා අපර භාගයේ එකම මාර්ගයක යනවා. ඒ කියන්නේ නොඑක් භාවනා ක්‍රම වලින් මේකට ඇතුල් වෙලා සියල්ල ප්‍රත්‍යක්ෂ කරාම නිවන නැමැති එකම මාර්ගයක් ඔස්සේ හැමෝම ගමන් කරනවා කියන කාරණාවයි. අපර භාගයේ එකම නිවනට යා යුතුයි. ඉන්නතර මේ කාරණාව සහම්පති බ්‍රහ්මරාජයා මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒකායනං ජාති khයන්ති දස්සී. ඒකායනං ජාති khයන්ත දස්සී. ඉපදීම නැති කරන එකම මාර්ගයේ පෙන්වන්නා වූ මේ බ්‍රහ්මරාජෝත්තමයන්න් වහන්සේ සහම්පති බ්‍රහ්මරාජයන් වහන්සේ කියන කතාව. ඉපදීම නැති කරන එකම මාර්ගයේ පෙන්වන්නා වූ මග්ගං පජානාති හිතානුකම්පී. ලෝ සතුන්ට හිතානුකම්පී වූ භාග්‍යවතුන් වහන්සේ මාර්ගය දන්නාසේක. ඒතේන මග්ගේන තරින්සු පුබ්බේ. පෙර යම් කෙනෙක් තරණය කළේ නම් ඒත් මේ මාර්ගයෙන්මයි. පෙර යම් කෙනෙක් සසර තරණය කළේ නම් මේ මාර්ගයෙන්මයි. ඒ මොන මාර්ගයෙන්ද? මේ සතිපට්ඨාන මාර්ගය ඔස්සේම තමයි
පෙරත් යමෙක් සසර තරණය කළේ. මෙහෙම කියන්නේ සාම්පති මහා බ්‍රහ්මරාජයන් වහන්සේ. තරින්සු කියලා කියන්නේ පෙර කියන අර්ථයයි. අතීතේ. අතීතේ තරණය කළෙත් මේ මාර්ගයෙන්මයි. තරිසන්ති යේච තරන්ති යෝගං මේ කාම භව දිට්ඨි අවිද්‍යාව ඕග තරණය කළේ අතීතයේදීත් මේ මාර්ගයෙන්මයි. තරිසන්ති කියලා කියන්නේ අනාගතේ තරණය කරන්නෙත් මේ මාර්ගයෙන්මයි. තරින්සු කියලා කිව්ව අතීතේ. අතීතේ තරණය කළෙත් මේ මාර්ගයෙන්මයි. තරිසන්ති අනාගතේ තරණය කරන්නෙත් මේ මාර්ගයෙන්මයි. ඒ කාරණාව සඳහන් කරනවා තරන්ති වර්තමානයේ යම් කෙනෙක් තරණය කරන්න උත්සාහ කරනවා නම් එහෙම උත්සාහ කරන්න තියෙන්නේ මේ මාර්ගයේ ඔස්සේම පමණයි. එතකොට මේ pāli වාක්‍ය මනාව ගලපලා තියෙනවා මේ අතීත වර්තමාන අනාගත කියන කාල තුනත් එක්ක. තරින්සු අතීතයේ තරණය කළා නම් ඒත් මයි මාර්ගයෙන්මයි. තරිසන්ති අනාගතයේ තරණය කරනවා නම් ඒත් මේ මාර්ගයෙන්මයි. තරන්ති වර්තමානයේ තරණය කරන්නේ නම් ඒත් මේ මාර්ගයෙන්මයි. බ්‍රහ්ම රාජයන් වහන්සේ මේ කාරණාව එකම මාර්ගයයි තියෙන්නේ නිවන් දකින්න කියන එක මේ විදිහට පැහැදිලි කරලා තියෙනවා. పూర్ව භාගයම මෙතන අරමුණු කරලා තියෙනවා. పూర్ව භාගය. බ්‍රහ්ම රාජයන් වහන්සේ මේ කාරණාව එකම මාර්ගයයි තියෙන්නේ නිවන් දකින්න කියන එක මේ විදිහට පැහැදිලි කරලා තියෙනවා. పూర్ව භාගයම මෙතන අරමුණු කරලා තියෙනවා. పూర్ව භාගය. මොකද මේ పూర్ව භාගය කියලා මෙතන සඳහන් කරන්නේ? කාය, චිත්ත, ධම්ම, වේදනා. කායානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන, වේදනානුපස්සන. මේ තමයි මේ මාර්ගයේ పూర్ව භාගය. මුල්ම අවස්ථාව කය අනුව බලනවා, සිත අනුව බලනවා, ධර්මතා අනුව බලනවා. මේ වේදනාව අනුව, සැප දුක අනුව කය දිහා බලන්න මෙනෙහි කරන්න පුරුදු වෙනවා. ඒක තමයි పూర్ව භාගයේ මුල් කොටස කියලා සඳහන් කරනවා. పూర్ව භාගය සතිපට්ඨාන මාර්ගයේ ලෝකෝත්තර මාර්ගය නෙමෙයි. මෙන්න මේ పూర్ව භාගය ලෝකෝත්තර මාර්ගය එහෙම නෙමෙයි. පිළිතුර මේ සතිපට්ඨානයේ ලෝකෝත්තර මාර්ග සිත ගැන පැහැදිලි කරන්නේ නැහැ. ඒකෝර සතිපට්ඨාන භාවනාවේ මොකද පැහැදිලි කරන්නේ? పూర్ව භාග මාර්ගය පිළිබඳව විතරයි පැහැදිලි කරන්නේ. ලෝකෝත්තර මාර්ග සිත ගැන සතිපට්ඨාන පැහැදිලි කරන්නේ නැහැ. పూర్ව භාග සිත ගැනයි పూర్ව භාග මාර්ගය ගැන විතරයි පැහැදිලි කරන්නේ. එතකොට ලෝකෝත්තර මාර්ගය ගැන පැහැදිලි කරලා තියෙන්නේ මොකේද? ලෝකෝත්තර මාර්ගය පැහැදිලි කරලා තියෙන්නේ පටිසම්භිදා මග්ගයේ තමයි ඒ කාරණාව පැහැදිලි කරන්නේ. එතෙන්ට යන්න ඕනේ పూర్ව කොටස තමයි මේ සතිපට්ඨානෙන් හදන්නේ. పూర్ව කොටස ලෝකෝත්තර කොටස නෙවෙයි. ලෝකෝත්තර කොටසත් මෙතන පැහැදිලි කරනවා. නමුත් ඒක හරියටම පැහැදිලි කරන්නේ පටිසම්භිදා මග්ගයේ පැහැදිලි කරලා තියෙන්නේ. එතෙන්ට යන මාර්ගය තමයි සතිපට්ඨානෙ හදලා තියෙන්නේ කියලා පැහැදිලි කරනවා. මේ పూర్ව භාගයේ නොයෙක් වාරවල పూర్ව භාගයේ නොයෙක් වාරවල යන්න පුළුවන්. ඒ නොයෙක් වාරවල යන්න පුළුවන් කියලා කියන්නේ අපිට කායානුපස්සන, ධම්මානුපස්සන, චිත්තානුපස්සන, වේදනානුපස්සන කියන මේ කාරණාව නැවත නැවත වඩන්න පුළුවන්. අපි කාලයක් වඩාගෙන ගිහලා මග නවත්තනවා. නවත්තලා කාලයක් අතහැරලම ඉන්නවා. නැවත ආය අවතීර්ණ වෙලා ඒ කාරණා මුදුන්පත් කරන්න ආය පුළුවන්. ආය කාලයක් ඒක පුරුදු කරලා තියෙනවා. මනාව සිතානුව කයානුව අපි එහෙම බලනවා. ආය කාලයක් යනකොට ආයත් ඇහැරිලා යනවා. නමුත් ආය කල්පනා කරනවා නෑ මං එදා මේක වැඩුවා. මම මේ කාරණාව ආයෙත් පටන් ගන්න ඕනේ. එහෙනම් නැවත නැවත මේ කාරණාව මේ పూర్ව කොටස නැවත නැවත කෙනෙකුට මේ මාර්ගයේ යන්න පුළුවන් කියලා සඳහන් කරනවා.
නමුත් නොඑක් වර යන්න පුළුවන් වුණාට එකම මාර්ගයයි තියෙන්නේ කියන කාරණාව. නොඑක් වර යන්න පුළුවන්. නොඑක් වර මේ කාරණා හතර ඔස්සේ ඇතුල් වෙන්න පුළුවන්. නමුත් එක මාර්ගයයි තියෙන්නේ. ඒ සතිපට්ඨාන මාර්ගය විතරයි. අර අරමුණු හතරෙන් ඇතුල් වෙන්න පුළුවන්. හතරෙන් ඇතුල්ලා ගමන් කරන්න තියෙන්නේ එක මාර්ගයයි. වෙනදින අතීතයේ හිටියා ඊටාම ත්‍රිපිටකධර ස්වාමීන් වහන්සේලා දෙන්නේ. ස්වාමීන් වහන්සේලා ඕන තරම් හිටියා. මෙතන මේ කාරණාවට පැහැදිලි කරනවා දෙනමක් පිළිබඳව. ත්‍රිපිටක චූල නාග සහ ත්‍රිපිටක චූල සුම්ම මේ එකම මාර්ගයයි තියෙන්නේ කියන කාරණාව පැහැදිලි කරන්න ගේන උදාහරණය මේ තියෙන්නේ. ත්‍රිපිටක චූල නාග කියලා කියන්නේ ශිෂ්‍යයා. ත්‍රිපිටක චූල සුම්ම කියලා කියන්නේ ගුරුවරයා. මේ දෙන්නම දෙන්නට දෙන්නා හරියට ත්‍රිපිටකයේ සහ අට කතාව මනාව ප්‍රගුණ කරලා තියෙන ත්‍රිපිටක ධාරී මේගොල්ලෝ. ඉගෙන ගන්න දෙයක් ඇත්තෙම නැහැ. මුළු ත්‍රිපිටකය ආවර්ජනය කරන්නේ මනසින්. අය පොතක් අල්ලන්නේවත් නැහැ. මුළු ත්‍රිපිටකයම ආවර්ජනය කරන්නේ මනසින්. අන්න එහෙම මහා ධර්ම දරයන් දෙදෙනා එක දවසක් සාකච්ඡාවකට යෙදෙනවා මෙන්න මේ එකම මාර්ගයයි කියන කාරණාව පිළිබඳව. එතනදී මේ ත්‍රිපිටක චූල නාග කියන තෙරුන් වහන්සේ සඳහන් කරනවා මහා සතිපට්ඨානයේ ඇත්තේ ලෝකෝත්තර මාර්ගයේ పూర్ව භාග කොටස විතරයි කියලා උන්වහන්සේ සඳහන් කරනවා. එහෙම සඳහන් කරන්නේ ත්‍රිපිටක චූල නාග ස්වාමීන් වහන්සේ. මහා සතිපට්ඨානයේ තියෙන්නේ ලෝකෝත්තර මාර්ගයේ పూర్ව භාග කොටස විතරයි. එහෙම සඳහන් කරන්නේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ. ආචාර්ය ස්වාමීන් වහන්සේ කියනවා නැහැ මහා සතිපට්ඨානය කියලා කියන්නේ එහි තියෙන මාර්ගයේ මිස්සකයි. పూర్ව භාගයේ තියෙන්නත් පුළුවන් ලෝකෝත්තර මාර්ගයේ තියෙන්නත් පුළුවන්. චූලනාගයන් වහන්සේ දෙතුන් පාරක් කිව්වා නැහැ ස්වාමීනි මෙහි තියෙන పూర్ව භාග කොටස විතරයි. ආචාර්යයන් වහන්සේ කියනවා නැහැ ආයුෂ්මතුන් මේ මාර්ගයේ මිස්සකයි. ආචාර්යයන් වහන්සේගේ කාරණාව වැරදිච්ච බව ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ දැනගත්තා. දන්නව නිසා නමුත් ගුරු ගෞරවය නිසා නැවත නැවත තර්ක කරලා පැහැදිලි කරන්න ගියේ නැහැ. ඔබ වහන්සේ සඳහන් කරන්නේ එහෙමනම් එසේමයි උන්වහන්සේ නිශ්ශබ්ද වුණා. ගුරු ගෞරවය නිසා. හැබැයි ත්‍රිපිටක චූල සුම්ම කියන ආචාර්යයන් වහන්සේ ජල ස්නානය කරන්න යන වෙලාවේ කල්පනා කරනවා චූල නාග මේ ලෝකෝත්තර මාර්ගයේ పూర్ව මාර්ගයයි තියෙන්නේ කියලා සඳහන් කරනවා. ඒ කාරණා මම ආයසරයක් විමසන්න ඕනේ. එහෙම කියලා හිතලා මුළු ත්‍රිපිටකයම උන්වහන්සේ මනසින් ආවර්ජනය කරනවා. මේ පැන්සන හෙන්න යන වෙලාව. මේ පැන්සන හෙන්න යන වෙලාවේ මේ ආවර්ජනය කරන්නේ. මුළු ත්‍රිපිටකයම ආවර්ජනය කළා. ආවර්ජනය කරගෙන යනකොට පින්නදෙනී උන්වහන්සේට මෙන්න මේ සතිපට්ඨාන දේශනාවේ මෙන්න මේ කොටස හම්බ වෙනවා. මොන කොටසද? යෝහි කෝචි භික්ඛවේ ඉමේ චත්තාරෝ සතිපට්ඨානේ එවං භාවීය සත්තවස්සානි. මේ අන්තිම කොටස උන්වහන්සේට මුණ ගැහෙනවා. යෝහි කෝචි භික්ඛවේ ඉමේ චත්තාරෝ සතිපට්ඨානේ එවං භාවීය සත්තවස්සානි. මේ කොටස හම්බ වුණාට පස්සේ උන්වහන්සේ කල්පනා කරනවා මට වැරදුනා සත්‍යයි. නමුත් චූලනාගට වැරදුනේ නෑ. චූලනාග සඳහන් කළේ పూర్ව භාග නිමිත්ත විතරයි තියෙන්නේ කියලා పూర్ව මාර්ගයේ විතරයි. මං සඳහන් කළ මිස්සක මාර්ගයේ එහෙනම් වැරදි. තමා විසින් තමාට ලැජ්ජ කරගන්නවා. මෙන්න මේ අතීතයේ භික්ෂුන් වහන්සේලා බණ අහන්න හරි කැමතියි. හරිම කැමතියි අතීතයේ භික්ෂුන් වහන්සේලා බණ අහන්න. මේ බණ අහන්න නාද කළාට පස්සේ ආරණ්‍ය වල තියෙනවා gediya ගහනවා කියලා. දානෙට වඩින්න, පින්නපාති වඩින්න, බණ අහන්න යන්න, විහාරයට යන්න, වතට සූදානම් වෙන්න.
මේ නාද කරන ක්‍රමයක් තියෙනවා. ආන් එහෙම බණ අහන්න යන වෙලාවටත් මේ නාදේ කරනවා. ඒ වෙලාවට මේ මහා ස්වාමින් වහන්සේලා ඊටාම ධර්මදර විනයදර ස්වාමින් වහන්සේලා ප්‍රකාශ කරනවලු මමයි ඉස්සරලා යන්නේ අද. මමයි ඉස්සරලා යන්නේ අද. සූදානම් වෙලා ඉන්නේ දැන් බණ අහන්න යන්න නාද කරනවා. ඊට කලින් සූදානම් වෙලා ඉන්නේ. සූදානම් වෙලා නාදේ ඇහෙනවත් එක්කම කියනවා මා ඉස්සරලා යන්නේ කියලා යනවා ඉක්මනට. ඒ තරම් බණ අහන්න පුදුමාකාර කැමැත්තක් තිබිලා තියෙනවා. රහතන් වහන්සේලාත් බණ අහලා තියෙනවා. ඒ නිසා අපි කෙසේනම් බණ ඇහිය යුතුද? රහතන් වහන්සේලාත් බණ ඇහුවනම්. එහෙම බණ අහන්න ගිහිල්ලා ස්වාමින් වහන්සේලා ඉන්නේ දේශකයන් වහන්සේගේ පිටිපස්සේ. අනික් ශ්‍රාවකයෝ ඉන්නවා දේශකයන් වහන්සේගේ ඉස්සරහ පැත්තේ. ස්වාමින් වහන්සේලා පසකින් ආසන පනවගෙන උන්වහන්සේලා බිම වාඩි වෙලා සද්ධර්ම ශ්‍රවණය කරන්නේ. අනිත් ශ්‍රාවකයෝ ගිහි ශ්‍රාවකයෝ ආදී සියලු දෙනා ඉන්නේ ඉදිරිපසයි සද්ධර්ම ශ්‍රවණය කරන්නේ. මෙන්න මේ ස්වාමින් වහන්සේ කල්පනා කරනවා ත්‍රිපිටක චූල සුම්ම ස්වාමින් වහන්සේ ආචාර්යයන් වහන්සේ මට වැරදිච්ච බව පිළිගන්න ඕනේ. තමා විසින් තමාට දඬුවමක් කරනවා. දැන් අපි නම් අපිට වැරදිච්චාම ඒක වැරදුනා කියලා කියන්න කැමතිත් නෑ. හදාගන්න පුළුවන් නම් හැංගිලා හොරෙන් හරි හදාගෙන ඉදිරිපත් වෙන්න අරිනවා. එහෙම නැත්නම් වැරදුනා කියලා කෙනෙක් කිව්වොත් ඒක පිළිගන්නවත් ඒ තරම් කැමැත්තක් අපි ගාව නැහැ. නමුත් මේ ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා මේක සියලු දෙනා ඉදිරියේ ප්‍රකාශ කරන්න ඕනේ. බණ අහන්න ආපු අනික් මහා තෙරවරු ඉදිරියේ, බණ අහන්න ආපු ගිහි ජනතාව ඉදිරියේ. දැන් අපිට නම් සමහරවිට එහෙම වෙච්චහම ස්වාමින් වහන්සේලා නම් කාරණා වැරදිච්ච බව දැනගත්තට කමක් නැහැ. නමුත් දායක පිරිස දැනගත්තොත් ඒක තමන්ගේ ආත්ම ගෞරවයට හොඳ නෑ වාගේ හිතෙනවා. නමුත් ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා මහා තෙරවරුත් දැනගන්න ඕනේ. මේ බණ අහන්න ආපු ශ්‍රාවක ගිහි ජනතාවත් දැනගන්න ඕනේ. ත්‍රිපිටක චූල සූමයන්ට මේ කාරණා වැරදිලා තියෙන බව. ඒ තමා විසින් තමාට පමුණවා ගන්න දඬුවම. එදා ධර්ම දේශනාව කරන්නෙත් චූලනාග ස්වාමීන් වහන්සේමයි. මේ අතීතයේ 8 වෙනි දවසේ මාසේ 8 වෙනි දවසේ ඊළඟට 14 වෙනි දවසේ සහ 15 වෙනි දවසේ අපිට කියන චාතුද්දසී පන්නරසී කියලා. මාසේ 8 වෙනි දවසයි 14 වෙනි දවසයි 15 වෙනි දවසයි ස්වාමීන් වහන්සේලා සහ ගිහි පිරිස සිව්වණක් පිරිස එකතු වෙලා ධර්ම සාකච්ඡා කරලා ධර්ම දේශනා කරලා තියෙනවා. දැන් ඒ වගේම ධර්ම දේශනාවක් තමයි අද මේ සියලු දෙනාම එකතු වෙලා පැවැත්වෙන්නේ. චූලනාග ස්වාමීන් වහන්සේ තමයි අද දේශනාව කරන්නේ. චූලනාග ස්වාමීන් වහන්සේ ධර්ම දේශනාව ආරම්භ කරන කාල ഘോഷණය කරනවා. ඒ වෙලාවේ චූල සුම්මු ස්වාමීන් වහන්සේ පිටිපස්සේ ඉඳලා කතා කරනවා. ඇවත් චූලනාගයන්. චූලනාගයන් වහන්සේට ඇහෙනවා මගේ ආචාර්යයන් වහන්සේගේ හඬ ඇහුණි. එහෙම කල්පනා කරලා පිටිපස්සේ හැල්ල බලනවා. තමන් වහන්සේගේ පිටිපස්සේ ආසනයේ තමයි ගුරුවරයා ඉන්නේ. ඒ නිසා හැල්ල බලනවා. හැල්ල බලන වෙලාවේ උන්වහන්සේ ප්‍රකාශ කරනවා මේ සතිපට්ඨානයේ චූල නාග දැක්ක పూర్ව මාර්ගයේ පමණයි පෙර කොටස පමණයි සතිපට්ඨානයේ තියෙන්නේ. චූල නාග ඔබ සඳහන් කරපු పూర్ව කොටස පෙර කොටස පමණයි මේ සතිපට්ඨානයේ තියෙන්නේ. මම සඳහන් කරපු මිස්සක මාර්ගයේ මේ සතිපට්ඨානයේ නැහැ. මොකද මෙතන සඳහන් කළා ඒවං භාවෙයං සත්තවස්සානි ලෝකෝත්තර මාර්ග සිත ඉපදුනා නම් ලෝකෝත්තර මාර්ගයට පිවිසෙන්නේ නැතුව අවුරුදු 7ක් ලෝකෝත්තර සිත පවතින්නේ නැහැ. ඒ කාරණාව මෙතනින් හම්බ වෙනවා. ලෝකෝත්තර සිත අවුරුදු 7ක් පවතින්නේ නැහැ. ලෝකෝත්තර සිතට එළඹුණා නම් ලෝකෝත්තර මාර්ගයට එළඹෙනවා කියන කාරණාව. එතනින් තීරණය කරගන්නවා මට වැරදුනා කියලා. ඒ නිසා කියනවා චූලනාග ඔබ කියපු කාරණාව හරි මං කියපු කාරණාව වැරදි. මෙතන තියෙන්නේ పూర్ව භාග කොටස පමණයි. අන්නේ කාරණාවයි අපි මුලින් ශේපත් කළේ සතිපට්ඨානයේ තියෙන పూర్ව මාර්ග කොටස විතරයි කියන කාරණාව.
මේ ආර්යයන් වහන්සේ ඒ කාරණාව අවබෝධ කරලා අවබෝධ වෙලා මේ සියලු දෙනා ඉදිරියේ ඒක ප්‍රකාශ කළේ. තනියම නෙමෙයි සියලු දෙනා ඉදිරියේ ප්‍රකාශ කළේ. හැමෝටම ඇහෙන්න, හැමෝටම දැනෙන්න. ඊළඟට ඊළඟට සඳහන් කරනවා ඒකායනෝ මග්ගෝති උච්චතිති පුබ්බ භාගේ සතිපට්ඨාන මග්ගෝ. මෙවැනි වූ භික්ෂුන් වහන්සේලාටත් මේ ධර්මයේ පැටළුණා නම් මුළු ත්‍රිපිටකයේම දරණ භික්ෂුන් වහන්සේලාටත් මේ ධර්මයේ පැටළුණා නම් අනාගතයේ මගේ සහෝදර ස්වාමින් වහන්සේලාට මේ ධර්මයේ බොහෝ පැටලෙන්න පුළුවන් කියලා චූලනාග ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා. අනාගතයේ මගේ සහෝදර ස්වාමින් වහන්සේලාට මේ කාරණාව නොපැටලෙන්න මනාව මේක අධ්‍යයනය කරගන්න පහසු වෙන්න මේ පැටලිලි සහිත තැන් ලිහලා නිදස් කරලා තියන්න ඕනේ කියලා උන්වහන්සේ තීරණය කරනවා. ඒකායනෝ මග්ගෝති උච්චතිති පුබ්බ පයෝග සතිපට්ඨාන මග්ගෝ. මේ සතිපට්ඨාන සූත්‍ර ඛණ්ඩයෙන් ඒ කාරණාව පෙන්වනවා. මාර්ගයන් අතරින් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශ්‍රේෂ්ඨයි. එකම මාර්ගයයි තියෙන්නේ. මේ මාර්ගයන් අතරින් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශ්‍රේෂ්ඨයි. සත්‍යයන් අතරින් චතුරාර්ය සත්‍ය ධර්මයේම අග්‍රයි. සියලු ධර්මයන්ට විරාගයම ශ්‍රේෂ්ඨයි. මාර්ගයන් අතරින් ආර්ය අෂ්ටාංගික මාර්ගයම ශ්‍රේෂ්ඨයි. සත්‍යයන් අතරින් චතුරාර්ය සත්‍යම ශ්‍රේෂ්ඨයි. ධර්මයන් අතරින් විරාගයම ශ්‍රේෂ්ඨයි. දෙපා ඇත්තවුන් අතරින් කවුරු ශ්‍රේෂ්ඨද? පිළිතුර අපි වචනයක් පාවිච්චි කරනවා දීපජෝත්තම කියලා. දීපජෝත්තම. ආර්ථ මේ දීපජෝත්තම කියන වචනේ පාවිච්චි කරන්නේ. දෙපා ඇත්තවුන් අතරින් බුදුරජාණන් වහන්සේම ශ්‍රේෂ්ඨයි. කියන කාරණාව චූලනාග ස්වාමීන් වහන්සේ මනාව අවධාරණය කරලා තියෙනවා. එයමයි මාර්ගය වෙන්නේ, වෙනත් මාර්ග නැහැ. දර්ශනයාගේ පිරිසිදු බව පිණිස ඒ මාර්ගයේම නුඹලා පිළිපදිව් දුක නැති කිරීම පිණිස දැක්ම පිරිසිදු කර ගැනීම සඳහා මෙන්න මේ මාර්ගයේම පිළිපදින්න කියලා සඳහන් කරනවා. දුක්ඛ සන්තං කරිස්සති. දුක නැති කිරීම සඳහා මේ එකම මාර්ගයේ පිළිපදින්න උන්වහන්සේ නැවත වතාවක් සිහිපත් කරලා තියෙනවා. මෙතන මග්ගෝ යනුවෙන් සඳහන් කරන්නේ මොන මාර්ගයේද? නිර්වාණයට ගමන් කරන අර්ථයෙන් නිර්වාණයට කැමති පුජ්‍යලයා යා යුතු මාර්ගය. නිර්වාණය තම යා යුතු මාර්ගය නිර්වාණය දියුණුව යයි සලකන පුජ්‍යලයා යා යුතු එකම මාර්ගයේ අර්ථයෙන් මේකට මාර්ගය කියලා කියනවා. දියුණුව හොයාගෙන යන පුජ්‍යලයා යා යුතු එකම මාර්ගය මෙන්න මේ සතිපට්ඨාන මාර්ගයයි. එතන සඳහන් කරන්නේ මොන දියුණුව හොයාගෙන යන පුජ්‍යලයා පිළිබඳවද? ලෝකෝත්තර දියුණුව හොයාගෙන යන පුජ්‍යලයා යා යුතු එකම මාර්ගය මේ සතිපට්ඨාන මාර්ගයයි කියලා මෙතන පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට පින්නතුනි මෙතන දීර්ඝ විස්තරයක් තියෙනවා මේ අට කතාවත් එක්ක. සත්තානං විසුද්ධිය රාගාදි මලේහි අවිජ්ජා විෂම ලෝභාදී. සත්‍යයන්ගේ විසුද්ධිය පිණිස, ඒ කියන්නේ සත්‍යයගේ පිරිසිදු වීම පිණිස, රාගාදී කෙලෙස් මලයන් දුරු වීම පිණිස, සත්‍යයගේ පිරිසිදු වීම පිණිසත් රාගාදී කෙලෙස් මලයෙන් පිරිසිදු වීම පිණිසත් අවිජ්ජා. මොකද්ද මේ අවිජ්ජා කියලා කියන්නේ? දැඩි ලෝභය. අවිජ්ජා කියලා කියන්නේ දැඩි ලෝභය. එතකොට විෂම ලෝභය. මොකේද විෂම ලෝභය කියලා කියන්නේ? මෙතන සඳහන් කරනවා අවිජ්ජා විෂම ලෝභාදී. අවිජ්ජා කියලා කියන්නේ දැඩි ලෝභය. ඊළඟට විෂම ලෝභය කියලා සඳහන් කරන්නේ
අන්‍යයන්ට අයිති වස්තුව ගැන ඇති ලෝභය. තමන්ගේ වස්තුව ගැන තියෙන ලෝභය නෙමෙයි, අනුන්ගේ වස්තුව ගැන තියෙන ලෝභයට කියනවා විෂම ලෝභය කියලා. විෂම ලෝභය කියලා. උපක්ඛිලේසේහි කිලිට්ඨ චිත්තං සත්තානං විසුද්ධත්තානං මෙවැනි වූ දැඩි ක්ලේශයන්ගෙන් කිලිටු වූ සිත් වලින් යුක්තව සත්වයන්ගේ පිරිසිදු වීම පිණිස තථාහි ඉමිනාව මග්ගේ ඊතෝ සත සහස්ස කප්පාදිකානං චතුන්නං අසංකේයානං උපරි ඒකස්මින් යේව කප්පේ නිබ්බන්ති. එම නිසා මේ මාර්ගයෙන් මෙතෙන් පටන් ලක්ෂයක් අධික වූ සතර අසංඛ්‍යයකට පෙර මෙතෙන් පටන් ලක්ෂයක් අධික වූ සතර අසංඛ්‍යයකට පෙර ඒ කියන්නේ මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂයක් ඉක්මවුණු තැන එකම කල්පයට ඉපදුන ලද තණ්හංකර මේදංකර සරණංකර දීපංකර බුද්ධ ආදීන් කତ୍වා නාකේ බුද්ධ ආදීන් කତ୍වා තණ්හංකර මේදංකර සරණංකර දීපංකර ආදී වූ බුදුරජාණන් වහන්සේලා මුල් කොට ශාක්‍ය මුනි පරියෝසානා අනේකේ සම්මා සම්බුද්ධෝ ශාක්‍ය කුලයෙන් පැවිදි වූ උතිම් වූ මුනි නමින් හඳුන්වන්නා වූ ශාක්‍ය කුලයෙන් පැවිදි වූ මුනි නමින් හඳුන්වන්නා වූ අපගේ භාග්‍යතුන් වහන්සේ අවසන් කොට ඇති මේ කාරණාව අපි පින්නතුන් වැටහුණාද දන්නේ නැහැ, ටිකක් ගැඹුරුයි. මීට මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1කට පෙර එකම කල්පයක පහළ වුණ බුදුරජාණන් වහන්සේලා 4 නමක්. තණ්හංකර, දීපංකර, සරණංකර ආදී බුදුරජාණන් වහන්සේලා මෙයින් මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1කට පෙර. ඒ කාරණාව අපිට පැහැදිලි වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ දීපංකර බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ අරගෙන මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1ක් පාරමිතා ධර්ම සම්පූර්ණ කළා. එහෙමනම් දීපංකර බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ අරගෙන මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1ක් පාරමිතා සම්පූර්ණ කළා කියන්නේ මේ දීපංකර සරණංකර මේදංකර කියන බුදුරජාණන් වහන්සේලා මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1කට පෙරයි පහළ වෙලා හිටියේ. එතකොට එතන ඉඳලා මේ මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1කේ මෙතෙක් පහළ වුණ අන්තිම බුදුරජාණන් වහන්සේ අනාගතයට පහළ වෙයි. මෙතෙක් පහළ වුණ අන්තිම බුදුරජාණන් වහන්සේ අපගේ භාග්‍යතුන් වහන්සේ අවසන් කොට ඇති නොඑක් භාග්‍යතුන් වහන්සේලා නොඑක් සිය ගණන් පසේ බුදුරජාණන් වහන්සේලා. එහෙනම් දැනට මේ මහා කල්ප අසංඛ්‍ය 4යි ලක්ෂ 1කේ පහළ වෙච්ච අන්තිම බුදුරජාණන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේ. ඊළඟට අතීතයේ පහළ වුණ සහ අනාගතයේ පහළ වෙන නොඑක් බුදුරජාණන් වහන්සේලා සහ පසේ බුදුරජාණන් වහන්සේලා අනේක සතා පච්චේක බුද්ධා ගණේ යත්තං වීතිවත්තා ආර්ය ශාවකා ගණනපතං වීතිවත්තා ආර්ය ශාවකා. මොකද්ද මේ ගණනපතං කියලා කියන්නේ? මුළු දෙරණ පතේම කියන එක ගණනපතං. මේ කාරණාව පැහැදිලි කරනවා. ගණනපතේ ඉක්මවන ලද අසංඛ්‍ය ගණන් ආර්ය ශ්‍රාවකයන් වහන්සේලා කියන මේ ඉමේ සත්තා සබ්බේ චිත්තමලං පාවාහේत्वा පරම විසුද්ධින් පත්තා මේ සියලු ලෝක සිතෙහි ඇති සියලු ලෝභ සිතෙහි ඇති කෙලෙස් මලයන් සෝදා හරිමින් ඉවත් කරමින් පරම විසුද්ධියට පාත්‍ර වූසේක.
ලෝක ධාතුවේ පහළ වුණ මීට මහා කල්ප අසංඛ්‍ය 4,00,000කට කලින් පහළ වුණ බුදුරජාණන් වහන්සේලා කෙරවල ඇති අපේ බුදුරජාණන් වහන්සේ ලෝක ධාතුවේ පහළ වුණ අනන්ත බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා සියලු දෙනාම ඉමේ සද්ධා මේ සියලුම ශාස්ත්‍රුන් වහන්සේලා සබ්බේ චිත්ත මලං පවා හේත්වා සියලු දෙනාගේම සිතෙහි ඇති මේ කෙලෙස් මල චිත්ත මලං පවා හේත්වා කෙලෙස් මල දුරුකොට පරම විසුද්ධින් පත්තා මේ සියල්ලෝම සිතෙහි ඇති කෙලෙස් මලයන් සෝදා හරිමින් ඉවත් කරමින් පරම විසුද්ධියටපත් වූසේක ඒ මේ සතිපට්ඨාන මාර්ගය ඔස්සේ ගමන් කිරීම තුළින්මයි. ඒක මේ විදිහට සඳහන් කරනවා රූපේන සංකිලිට්ඨේන සංකිලිස්සන්ති මානවා. රූපය කිලිටු වීමෙන් මේ සත්වයා කිලිටු වන්නාහ. රූපේ සුද්ධේ විසුද්ධන්ති අනක්කතං මහේසිනා. රූපේ පිරිසිදු වීමෙන් සත්වයා පිරිසිදු වන්නාහ. රූපේ කිලිටු වීමෙන් සත්වයා කිලිටු වන්නාහ. රූපේ පිරිසිදු වීමෙන් සත්වයා පිරිසිදු වන්නාහ. එහෙම වෙන්න පුළුවන්ද? රූපේ කිලිටු වීමෙන් සත්වයා කිලිටු වෙනවා. රූපේ පිරිසිදු වීමෙන් සත්වයා පිරිසිදු වෙනවා. සඳහන් කරනවා භාග්‍යතුන් වහන්සේ කොතනකවත් එහෙම දේශනා කරලා නැහැ. රූපේ කිලිටු වීමෙන් සත්වයා කිලිටු වෙනවා. රූපේ පිරිසිදු වීමෙන් සත්‍යය පිරිසිදු වෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ කොතනවත් දේශනා කරලා නැහැ. චිත්තේ සංකිලිටේන සක්කිලිස්සන්ති මානවා. සිත කිලිටු වීමෙන් මේ සත්‍යය අපිරිසිදු වෙනවා. සිත පිරිසිදු වීමෙන් සත්‍යය පිරිසිදු වෙනවා. චිත්තේ සුද්ධේ විසුද්ධන්ති ඉති උත්තං මහේසිනු. සිත පිරිසිදු කල්හි සත්වයා පිරිසිදු වෙනවා. මෙහෙම දේශනා කරන ලද්දී ඒ මහා ඍෂීන් වහන්සේ විසින් මෙසේ දේශනා කරන ලදී. එහෙමනම් ඇඟට මොනවා වුණත් මනා සිහියක් පවත්වන්න පුළුවන් නම් රහත් වෙන්න පුළුවන් කියන කාරණාවයි මේ කියන්නේ. ඇඟ කුණු වුණත් කමක් නැහැ. සිත කුණු නොවි තියෙනවා. ඇඟ කුණු වුණත් කමන්නේ හිත කුණු වෙන්නේ නැතුව තියෙන්න ඕනේ. හිත නරක වෙන්නේ නැතුව තියෙන්න ඕනේ. හිත අපිරිසිදු වෙන්නේ නැතුව තියෙන්න ඕනේ කියන කාරණාව පැහැදිලි කරනවා. ඉතින් අපි ගැන අපි සාමාන්‍යයෙන් කල්පනා කරලා බලහම අපේ ඇඟ නම් බොහොම පිරිසිදුයි. නමුත් අපේ හිත බොහොම අපිරිසිදුයි. එහෙමනම් බලාපොරොත්තු වෙන තැනට මේ මාර්ගයෙන් යන්න බෑ. ඇඟ අපිරිසිදු වුණාට කමක් නැහැ. සිත පිරිසිදු නම් මාර්ගයේ යන්න පුළුවන්. ඇඟ පිරිසිදු වෙලා හිත අපිරිසිදු වෙලා මාර්ගයේ යන්න බෑ කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා. පින්නතුනි මේ කාරණාව චූලසීහනාද සූත්‍රයෙන් මනාව ඔප්පු කරලා පැහැදිලි කරලා තියෙනවා. ඊට අමතරව සඳහන් කරනවා මේ ආනාපාන සතිය මනාව දැනගෙනම වැඩි යුතුයි. මන්ද බෝසතාණන් වහන්සේ මේ භාවනාව වැඩුවේ අන්තිමට. ආනාපාන සතිය මනාව ධර්ම කාරණාව දැනගෙන මාර්ගයේ පිරිසිදු කරගෙන මාර්ගයේ ගමන් කරමින්ම වඩන්න ඕනේ භාවනාව. මේකෙන් කියනවා ජීවිතේ වඩන්න අන්තිමට වඩන්න ඕනේ භාවනාව තමයි ආනාපාන සතිය කියලා. ඇයි ආනාපාන සතිය අන්තිමට වඩන්න ඕනේ? එහෙනම් මේ බෝසතාණන් වහන්සේ සියල්ලේ පරතරයට යමින් ඉදිරියෙන්ම ගමන් කරපු බෝසතාණන් වහන්සේ කොයි විදිහටද මේ භාවනාවට අවතීර්ණ උනේ කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා. සියලු දෙනාගේම අවබෝධය සඳහා මේ කාරණාව දැනගන්න එක හරි වටිනවා. ඒක සඳහන් කරනවා දීඝනිකායේ සීලඛණ්ඩ අට කතාවේ මෙන්න මේ විදිහට ඒක පැහැදිලි කරනවා. අපි ඒක අටුවා විස්තරේම සාකච්ඡා කරමු බොහෝ දිනාගේ යහපත පිණිස. අට කතාවේ සඳහන් කරන්නේ අසංඛ්‍ය 4 ලක්ෂ 1ක් පාරමී පුරලා
රාජමාලිගාවේ ඉඳලා අවුරුදු 29ක් කාලයක් අසමාන සැප වෙන කෙනෙකුට නැති උපරිම සැපයක් අවුරුදු 29ක් කාලයක් මේ මාලිගාව තුල සැප සහිතව ගත කරලා මාලිගාව අතහැරලා අබිනිෂ්ක්‍රමණය කරලා අනෝමා නදී තීරයේ පැවිදි වෙලා වසර 6ක් දැඩි වීරිය වඩලා සුජාතා සිටු දිනේගේ දිව්‍ය ඕජස් සහිත මදු පායාසයේ වළඳලා හකුරු ගිතෙල් වෙඬරු මීපැණි සහිතව තමයි මේ කිරිබත හදලා තියෙන්නේ. මේ විශේෂයෙන් මේ කිරිබත හදන හැටි වෙනම සඳහන් කරලා තියෙනවා. මේ කිරිබත සුජාතා සිට දුව පූජා කළා. ඒ කිරිබත පරිභෝජනය කරලා දකුණේ සිට මදක් උතුර දෙසින් නැති බෝධි මණ්ඩලයට පිවිසිලා අසතු රුක්ෂ මූලයෙන් අසතු රුක්ෂ බෝධිරාජානන් වහන්සේ දක්ෂිනා වර්තව තෙවරක් පැදකුණු කරලා ඊශාන දෙසින් හිටගෙන තන ඇතිරිල්ල අතුරලා දකුණ උතුර බටහිර බලලා තමයි මේ තන ඇතිරිල්ල අතුරන්නේ. ඊශාන දෙසින් හිටගෙන බෝධිය තුන් වතාවක් ප්‍රදක්ෂිනා කරලා දකුණු පැත්තයි උතුරු පැත්තයි බටහිර පැත්තයි බලනවා. එහෙම බලනකොට මොකද වෙන්නේ? උන්වහන්සේට තේරෙනවා නිකන් ලෝකෙ පැද්දෙනවා වගේ. නිකන් අර වතුරේ දාලා තියෙන යමක හිටගත්තාම ඒක පැද්දෙනවා වගේ. මේ දකුණ දිහා බලහමත් උතුර දිහා බලහමත් බටහිර දිහා බලහමත් උන්වහන්සේට පේනවා නිකන් ලෝකෙ පැද්දෙනවා වගේ. ලෝකෙ පැද්දෙනවා කියලා කියන්නේ මෙතන සුදුසු නෑ වාඩි වෙන්න කියන එකයි. ඊට පස්සේ තමයි පෙරදිග දිහා බලන්නේ. නැගෙනහිර දිහා බලනකොට ලෝකේ නිශ්චලයි, ස්ථිරයි. අර පැද්දෙන ස්වභාවය නෑ. අන්න ඊට පස්සේ තමයි ඊශාන පැත්තේ ඉඳලා බටහිර පැත්තට මුහුණලා වාඩි වෙන්න කටයුතු තියාගෙන ඉඳ තියාගෙන මේ තනකොළ ටික අතුරන්නේ. සොත්තිය බමුණ දුන්න තන මිටි 8. මේ වෙලාවේ වෙනතනේ 14 රියන් වජ්‍රාසනය පහළ වෙනවා. රියන් 14යි. වජ්‍රාසනය බෝධි මණ්ඩලයේ මුල පහළ වෙනවා. එතෙක් බෝධි මූලයේ තිබුණා මිසක් වජ්‍රාසනයේ තිබුණේ නැහැ. මේ වෙලාවේ තමයි වජ්‍රාසනය පහළ වෙන්නේ. ඊළඟට සඳහන් කරනවා පල්ලංකේ එළලා මේ වජ්‍රාසනයේ උඩ පල්ලංකේ එළලා මේ පල්ලංකේ එළන හැටි වෙනම සඳහන් කරනවා. තිසන්දි පල්ලංකය කියලා සඳහන් කරනවා මේ පල්ලංකයට. තිසන්දි පල්ලංකය. පල්ලංකය කියන්නේ තමන් වාඩි වෙන්න එලා ගන්න පත්කඩිය හෝ හංකඩ හෝ බිම වාඩි වෙන්න එළන යම් එළන දෙයක් පල්ලංකය. එතකොට මේකට තිසන්දි පල්ලංක කියලා කියන්නේ ඇයි? මේ රෙදි කැල්ල නමලා තියෙන නැත්නම් මේ පල්ලංකේ නමලා තියෙන මුළු තුනක් හිටින්න. දැන් අපි පාවිච්චි කරන ලේන්සුව එක මුල්ලකින් අල්ලලා අනිත් මුල්ලට ලං කරාම අපිට තේරෙනවා මුළු තුනක් හිටින්න ඒක නැමෙනවා. එහෙනම් අන්න ඒ වගේ තිසන්දි පල්ලංකය. එහෙනම් පල්ලංකය එල්ලලා තියෙන මේ විදිහට. මුළු තුනක් හිටින්න තමයි පල්ලංකය එල්ලලා තියෙන එකට තමයි මේ තිසන්දි පල්ලංකය කියලා සඳහන් කරන්නේ. කොන් තුනක් ඇති නිසා තිසන්දි කියලා සඳහන් කරනවා. හැබැයි මේක සඳහන් කරලා නැහැ දීගණිකා අට කතාවේ මේක තියෙන්නේ අටුවාවේ තවත් තැනක. මේ සඳහන් කරන විස්තරය ගාව මේ තිසන්දි පල්ලංකය ගැන සඳහන් කරන්නේ ධර්මයේම තවත් තැනක තමයි පල්ලංකේ එලා අපි හැටි වෙනම පැහැදිලි කරලා තියෙන්නේ. නැත්නම් අපි අය දීගණිකා අට කතාව අරගෙන මේ කාරණාව හෙව්වොත් මේ තිසන්දි පල්ලංකය කියන වචනේ හම්බ නොවෙන්න පුළුවන්. ඊළඟට සඳහන් කරනවා චතුරංග සමන්නාගත වීර්ය අදිෂ්ඨාන කරලා මෙන්න මේ කර්මස්ථානයේ මුලින්ම වඩලා වීර්ය අදිෂ්ඨාන කරලා ස්වර්ණ පීඨයක තැන්පත් කළ රිදී කඳක් හා සමාන රියම් 50ක් උස ඇති බෝ කඳට පිට තියලා මේ 14 රියන් වජ්‍රාසනයේ උඩ වාඩි වෙන්නේ බෝධින් වහන්සේ. එතකොට කොහොමද තියෙන්නේ කියලා සඳහන් කරනවා. සුදු පාටයි. රියම් 50ක් උසයි බෝධින් වහන්සේ. හරියට මේ රත්තරන් වූ භාජනයක හිටවලා තියෙන රිදී පාට ස්වර්ණ පීඨයක තැන්පත් කළ රිදී කඳක් හා සමාන රියම් 50ක් උස බෝධින් වහන්සේට පිටුපාල වාඩි වුණාම
උඩින් මණික් කුඩයක් දරා සිටින්නාසේ ඇති බෝධි ශාඛා හිසට උඩින් තියෙනවා බෝධි අතු හරියට කොයි වගේද පේන්නේ උන්වහන්සේගේ හිසට ඉහළින් මණික් කුඩයක් අල්ලගෙන ඉන්නවා වගේ මේ ස්ථානයේදී ස්වර්ණ වර්ණ චීවරයේ භාග්‍යතුන් වහන්සේ පොරවලා ඉන්න චීවරයේ රත්තරන් පාටයි පබළු මෙන් බෝධි අංකුර වැටෙද්දී සූර්යයා බැස යන්න කලින් බෝධි අංකුර වැටෙද්දී සමහරවිට මෙතන බෝධි අංකුර පබළු මෙන් වැටෙන කියලා සඳහන් කළේ කොළ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් දලු කොළ බෝධියේ දලු කොළ දිග යනකොට තියෙනවා පොඩි කොපුවක්. අන්න ඒ කොපු වෙන්නත් පුළුවන්. පබළු මෙන් බෝධි අංකුර වැටෙද්දී සූර්යයා බැස යන්න කලින් මර්ධනය කළ ප්‍රථම යාමේ පුබ්බේ නිවාසානුස්සති ඥානය අනුස්මරණය කරලා කවුද මර්ධනය කළේ? සූර්යයා බැස යන්න කලින් මාරයා මර්ධනය කරනවා. මාරයා මර්ධනය කරලා ඉදිරි මග පිරිසිදු කරනවා. ඉදිරි මග පිරිසිදු කරලා තමයි පුබ්බේ නිවාසානුස්සති ඥානය අනුස්මරණය කරලා මධ්‍යම යාමේදී දිබ්බ චක්කු ඥානය ලැබලා සියලු බුදුරජාණන් වහන්සේලා මෙන් අලුයම් කාලයේ පටිච්ච සමුප්පාද ඥානය විමර්ශනය කරනවා. එහෙම නැත්නම් පටිච්ච සමුප්පාද ඥානයට බැස ගන්නවා. එම නිසා තරමක් ආනාපාන ධානයේ උපදවලා පටිච්ච සමුප්පාද ඥානයට බැහැලා තමයි ආනාපාන සතිය වඩන්න පටන් ගන්න. එතකොට මුලින්ම මෛත්‍රී කර්මස්ථානයෙන් තමයි මේක පටන් ගන්න. මෛත්‍රී කර්මස්ථානයෙන් පටන් අරගෙන පටිච්ච සමුප්පාදයේ මෙනෙහි කර කර ආනාපාන ධානයේ උපදවලා එය පාදක කරලා විපස්සනා වඩලා මාර්ග පටිපාටියෙන් අධිගමනය කරන ලද සිව්වන මාර්ගයෙන් සියලු කෙලෙස් කපලා සියලු බුද්ධ ගුණයන් ප්‍රතිවේද කරලා සර්වඥතා ඥානය ලබාගත් බව සඳහන් කරනවා. එතකොට මේ කාරණාව සඳහන් කළේ මේ විදිහටම මේ මහා පුරුෂෝත්තමයන්න් වහන්සේ පවා ආනාපාන සතිය පාවිච්චි කරලා තියෙන්නේ අන්තිමට සියලුම දේවල් ප්‍රගුණ කරලා සියලුම දේවල් සම්පූර්ණ කරලා අනිකුත් ලබාගත යුතු සියලු ධර්මතාවයන් උපදවලා පටිච්ච සමුප්පාදයට අවබෝධ කරලා තමයි ආනාපාන සතිය වඩන්න පටන් අරන් තියෙන්නේ. ඉතින් එතකොට අපිට අද කොච්චර වැරදීමක් වෙලාද අපි මොකක්ද කරන භාවනාව කියලා ඇහුවොත් එකපාරම කියන්න ලෑස්ති වෙන්නේ ආනාපාන සතිය කියලා. ඉතින් අපිට කොහෙන් මාර්ගයේ වැඩේද? එතෙන්ට යන්න තව කොච්චර දේවල් සම්පූර්ණ කරන්න තියෙයිද? එහෙම කරන්න ගියොත් වෙන්නේ කවදාවත්ම පාසල් අධ්‍යාපනය ලබන්නේ නැතුව එකපාරම උපාධියක් ලියන්න හදනවා වාගේ වැඩක් වෙන්නේ. කවදාවත් ඒක සාර්ථක වෙන්නේ නැහැ කියන කාරණාව මෙතන පැහැදිලි කරලා තියෙනවා. ඊළඟට මෙතන ආහාරයෙන් පිරිසිදු කරන්නේ ශරීරය. නමුත් මේ කියන සුද්ධිය ශරීරයේ පිරිසිදුනාට විතරක් සත්‍යය කවදාවත් පිරිසිදු වෙන්නේ නැහැ කියන කාරණාව අපව සඳහන් කරනවා. එහෙනම් සිත පිරිසිදු වීමෙන් පමණමයි මේ මාර්ගය සම්පූර්ණ කරගත යුත්තේ කියන කාරණාව අවබෝධයෙන්ම මේ ආනාපාන සතිය වඩන්න සූදානම් වෙන තැන කර්මස්ථානීය පැහැදිලි කරනකොට සාකච්ඡා කරනවා. මේකේ කර්මස්ථානීය අපි තාම සාකච්ඡා කළේ නැහැ. ආනාපාන සති කර්මස්ථානීය කොහොමද වඩන්නේ කියලා ඒක ඉදිරියට සාකච්ඡා කරන එක හොඳයි කියලා හිතෙනවා. මොකද අපි සාකච්ඡා කරපු කොටසත් තරමක් ගැඹුරු කොටසක්. ඒ නිසා එකපාරක් ඇහුවා කියලා එකපාරම ධාරණය වෙන්නේ නැති කොටසක් තමයි අපි මෙතෙක් කියලා සාකච්ඡා කරපු කොටස. ඒ නිසා අපහසුයි වගේ තේරුණා මදි වගේ කියන හැඟීම් මුහුණු වලින් ටිකක් පේනවා. නමුත් නැවත මේක මෙනෙහි කරන අහනකොට නැවත අපිට ඒක මනාව වැටහෙන්න පටන් ගන්නවා. එතන ඊළඟට අපි මේ සතිපට්ඨාන කර්මස්ථානයේ සාකච්ඡා කරන්න පටන් ගත්තම වෙලාවේ ශෝක පරිද්දවාණං සමතික්කමාය මේ කාරණාව සඳහන් කළා. දැන් එතකොට මෙතෙක් මේ සඳහන් කරපු කරුණු ඔක්කොම
එතෙන්ට එනකන් අර මහරහතන් වහන්සේලා උදාහරණ ගෙන හැර දක්වමින් කරුණු කාරණා සහිතව පැහැදිලි කරපු කොටස් තමයි නැවත මේ කාරණාව තහවුරු කරන්න අපි සාකච්ඡා කරපු කොටස් තමයි මේ ගොඩාක් පැහැදිලි කරගන්න යෙදුනේ. මෙතන ඉන්සා සඳහන් කරනවා ශෝක පරිද්දවාණං සමතික්කමාය කියන කාරණාව ශෝකය හා පරිදේවය කුසලයේ සහිතව ජය ගන්නවා කියන කාරණාව. ශෝක පරිද්දවාණං කියන කාරණාව අපි එදා මුලින් සිහිපත් කළා. මොකේද මේ ශෝකය කියලා කියන්නේ? හිතේ ඇතිවෙන වේදනාවට. ශෝකය කියලා කියන්නේ හිතේ ඇතිවෙන වේදනාව. එතකොට දුක්ඛය කියලා කියන්නේ කයේ ඇතිවෙන වේදනාවට. දුක්ඛ කියලා කියන්නේ කයේ ඇතිවෙන වේදනාව. ශෝක කියලා කියන්නේ හිතේ ඇතිවෙන වේදනාව. පරිදේවය කියලා කියන්නේ වචනෙන් කියා දුක ප්‍රකාශ කිරීම. කෑකෝ ගහ වචන කිය එක වචන නන්දොඩොඩොඩ දුක ප්‍රකාශ කරන එකට පරිදේවය කියලා කියනවා. එහෙනම් ශෝක පරිද්දවාණං සමතික්කමාය මේ ශෝකය හා පරිදේවය කුසලයේ සහිතව ජය ගන්නවා කියන කාරණාව මෙන්න මේ මාර්ගයේ භාවිතයට ඊටාම වටිනවා. ශෝකය හා පරිදේවයේ කුසලයේ සහිතව. මොකද්ද මේ කුසලයේ සහිතව? සන්තති මහ ඇමතියා සමතික්කමණය කිරීම. සන්තති මහ ඇමති ශෝකය සමතික්කමණය කිරීම කියන කාරණාව මෙතන පැහැදිලි කරනවා අපිට මේක තේරුම් ගන්න පහසු වෙන්න. සමතික්කමණය කරනවා. නැත්නම් ශෝකය සහ පරිදේවය නැති කරලා දානවා. ඊළඟට පටාචාරාවගේ පරිදේවයේ සමතික්කමණය කිරීම උදාහරණ ලෙස පෙන්වනවා. සන්තති මහ ඇමතියාගේ ශෝකය සමතික්කමණය කිරීමත් පටාචාරාවගේ පරිදේවය සමතික්කමණය කිරීමත්. දැන් අපිට ඒක පොඩ්ඩක් වැටහෙන්න ඇති ටිකක් කියලා මට හිතෙනවා. පටාචාරාවගේ පරිදේවය දැන් අපි සඳහන් කළා වචන කියා දුක් වෙනවා. එතකොට පටාචාරාවගේ දරුවෝ නැති වෙච්ච නිසා එයා වචන කියා කෑ ගහ ඇඬුවා. දෙමව්පියෝ හොයාගෙන ගිහින් බලහම දෙමව්පියොත් නැහැ. ඊට වඩා වේදනාවයි තවත් කෑ ගහ අඬනකොට උමතු තත්වයට පත් වෙච්ච නිසා ශරීරයේ ඇඳුම් පවා ඉවත් වෙලා තිබුණා. ඒකවත් හරියට මතකයක් නැති තත්වයට. එහෙමනම් පරිදේවය. මෙන්න මේ උදාහරණ දෙක පෙන්නනවා. සන්තති ඇමති ශෝකය පරිදේවය කරපු ආකාරය. ශෝකය සමතික්කමණය කරපු ආකාරය. මොකද්ද මේ සන්තති ඇමතිගේ කතාව? කොසල් රජුරු රජකම් කරන කාලේ කොසල් රාජ්‍යයේ එක ප්‍රත්‍යන්ත දේශයක ඇති වුණා යුද්ධයක්. රජුරු මේ සන්තති ඇමතිට බාර දුන්නා මේ කැරැල්ල මර්ධනය කරලා එන්න කියලා. අමාත්‍යවරයා ගිහිල්ලා හිත පහසුවෙන් කැරැල්ල මර්ධනය කෙරුවා. කැරැල්ල මර්ධනය කරලා ඇවිල්ලා රජුරන්ට ප්‍රකාශ කළා ස්වාමීනි කැරැල්ල මර්ධනය කළා. රජුරන්ට හරි සතුටුයි මේ කැරැල්ල මර්ධනය කිරීම පිළිබඳව. ඒ නිසා රජුරෝ සිංහාසනෙන් නැගිටලා සන්තති අමාත්‍යයට සිංහාසනේ බාර කළා දවස් 7කට. දවස් 7කට සන්තති ඇමති රජ කළා. ඊටාම දක්ෂ නාටිකාංගනාවක්. මෙයාට ලබලා දුන්න මේ 7 දවසම මේ ඇගෙන් ගීසින්දු අහමින් සතුටු වෙන්න කියලා. අපිට සන්තති ඇමති උදේ ඉඳලා රැ වෙනකම්ම මද්ද්‍රව්‍ය පාවිච්චි කරනවා. ඒ බලාපොරොත්තු නේ තමයි රජකම හම්බ වෙයි කියලා. රජකම හම්බුණා හරි සතුටුයි. උදේ ඉඳලා රැ වෙනකම් මද්ද්‍රව්‍ය පාවිච්චි කරනවා. මේ නාටිකාංගනාව හැමදාම ඔහු සතුටු කරනවා. දැන් 7 වෙනි දවසේ මට අද විතරයි රජකම තියෙන්නේ. මේ නාටිකාංගනාවත් ඊටාම දක්ෂයි. ඇය තමන් දන්න සියලුම ශිල්ප ඥාන දක්වමින් 7 වෙනි දවසේ සන්තති ඇමතිව සතුටු කරන්න නර්තනයක් ඉදිරිපත් කරමින් හිටියා. ඒ අතර ඇතිවෙන කුසේ වේදනාවක් නිසා ඇය ඒ වේදනාවෙම නටන අතරතුරම මැරෙනවා. මෙන්න මේ කාරණාව සන්තති අමාත්‍යයට දරා ගන්න බැරුව යනවා. දැඩි දුකක් ඔහුට ඇති වෙනවා. දැඩි ශෝකයක් ඔහුට ඇති වෙනවා. ඒකට හිතටනේ රිදෙන්නේ. දැන් මේ ඊටාම සමීප කෙනෙක් නැති වෙච්චාම ඇඟට නෙමෙයි රිදෙන්නේ හිතට.
ඒ නිසා ඒකට කියනවා ශෝකය කියලා. මෙයාට දැඩි ශෝකයක් ඇති වුණා. ඒ ශෝකය ඇති වෙච්ච නිසා මෙයා කල්පනා කරනවා කවුරු ගාවටද යන්නේ මේ ශෝකය නැති කරගන්න. හරි වටින ප්‍රකාශයක්. හරි වටින කල්පනාවක්. මේ ශෝකය නැති කරගන්න කවුරු ගාවටද යන්නේ. ඇයි ඒකේ තරම් වටිනවා කියලා කිව්වේ? අපිට දුකක් ශෝකයක් ඇති වෙච්ච වෙලාවට අපිට හිතෙනවද මේ ශෝකය නැති කරන්න නම් භාග්‍යතුන් වහන්සේ ළඟට ගියොත් පුළුවන්. අපිට ශෝකයක් ඇති වෙච්ච වෙලාවට මතක් වේවිද බුදුරජාණන් වහන්සේ. අපිට මතක් වේවිද ධර්මය. අපිට මතක් වේවිද සතිපට්ඨාන මාර්ගයේ මෙහෙම කියලා තියෙනවානේ ශෝක පරිද්දවාණං සමතික්කමාය. මේ කොහොමද මේ ශෝකයේ පරිදේවේ සමනය කරන හැටි සතිපට්ඨාන මාර්ගයේ කියලා තියෙනවානේ. මගේ මේ ශෝකය නැති කරගන්න මම සතිපට්ඨාන මාර්ගයේ භාවිතා කළ යුතුයි කියලා අපිට කවදාවත් කල්පනා වෙන්නේ නැහැ. නමුත් සන්තති යමදී කල්පනා කරනවා මේකෙන් මිදෙන්න භාග්‍යතුන් වහන්සේ ළඟට යා යුතුයි. එහෙනම් බොහොම උසස් මානසිකත්වයක්. එහෙම තීරණය කරලා භාග්‍යතුන් වහන්සේ ළඟට මෙයා ගියා. යං පුබ්බේ තං විසෝදයේ පච්චාතේ මාතු කිංචනං. භාග්‍යතුන් වහන්සේ සන්තති යමතිට ප්‍රකාශ කරනවා යං පුබ්බේ තං විසෝදයේති පච්චාතේ මාතු කිංචනං. මොකද භාග්‍යතුන් වහන්සේ මෙයාට මේ කියන්නේ? යමක් පෙර තිබුණද එයින් සිත පිරිසිදු කරනවා. යමක් පෙර තිබුණද එයින් සිත පිරිසිදු කරනවා. අනාගතයේ කෙරෙහි ඇල්මක් නැති කරනවා. මැද්ද අල්ලා නොගෙන සිටුව. යමක් පෙර තිබුණද එයින් සිත පිරිසිදු කරනවා. පෙර යමක් තිබුණා නම් ඒ කියන්නේ පෙර ඔබ ගාව මේ නාටිකාංගනාවක් ගැන ලොකු බැඳීමක් තිබුණේ නැහැ. ඒ නිසා ඔබට මහලුකුවට දුකක් ඇති වෙන දෙයක් තිබුණෙත් නැහැ. නමුත් ඔබට මගදී මැද කාලයේ මේ නාටිකාංගනාවක් හම්බ වෙලා මේ දවස් 7ක් වගේ කාලයක් තුල තමයි ඇය ගැන මේ තරම් ලොකු බැඳීමක් ඇති වෙලා තියෙන්නේ. එහෙමනම් පෙර යමක් තිබුණාද ඒ විදිහටම සිත පිරිසිදු කරගන්න මැද අල්ලගන්න එපා. අගත් ඒ වගේම අතහැරලා දාන්න. මැද අල්ල නොගෙන සිටුව. අනාගතයේ කෙරෙහි ඇලීමක් නැති කරවන්න මැද අල්ලගන්න එපා. පෙර අතාරින්න අනාගතය අල්ලගන්න එපා. අතීතයේ වෙච්ච දේවල් ඔක්කොම අතහැරලා දාන්න. අතීතයේ වෙච්ච දේවල් කල්පනා කරන්න ගියහම හිත ඇතුලේ බුරබුරා ශෝකේ නැගෙන එක නෙවෙන්නේ. දුක ඇති වෙන එක නෙවෙන්නේ. ඒ නිසා අතීතය කියලා කියන්නේ මලකඳ. ඒක සදාහටම අතීතය අතහැරලා දාන්න. අනාගතේ මොකවත්ම අල්ලගන්න එපා. මැද්දත් අතහැරලා තියන්න. එතකොට දුකක් නැතුව ජීවත් වෙන්න පුළුවන් සියල්ල අතහැරලා යොහු ඉන්නේ බොහොම නිදහසේ මේ ජීවත් වෙන මේ ෂණය ලස්සන කරගෙන ජීවත් වෙන්න උත්සාහ කළා නම් ඉතින් ෂණය කොයි ෂණේ මාව නැති වෙයිද දන්නේ නැහැ. ඒ නිසා මේ ෂණය අතීතේකුත් නැහැ අනාගතේකුත් නැහැ. මට තියෙන්නේ මෙන්න මේ ගෙවිලා යන තප්පරය විතරයි. මේ තප්පරේ මං සතුටින් ඉමු. එහෙනම් මේ තප්පරේ මං සතුටින් ඉන්නවා නම් කවදා හරි නිමාව උදා වෙනකම් මම ඉන්නේ සතුටින්. සන්තති අමාත්‍යයට මේ කාරණාව භාග්‍යතුන් වහන්සේ ප්‍රකාශ කළා. අතීතය වර්තමානයේ අනාගතය යන කාල තුනම අත්හරින්නයි මේ පැහැදිලි කළේ. මේ දේශනාව අවසානයේ අහසට නැගලා 이르දි දක්වනවා. මේ ප්‍රකාශය අහලා සන්තති යමති රහත් වෙනවා. කොහොමද රහත් උනේ? සඳහන් කරනවා අලංකතෝ චේපි සමං චරෙය්‍ය සන්තෝ දන්තෝ නියතෝ බ්‍රහ්මචාරී සබ්බේසු භූතේසු නිදහය දණ්ඩං සෝ බ්‍රාහ්මනෝ සෝ සමනෝ සභික්ඛු. සඳහන් කරනවා දණ්ඩ වර්ගයේ මේ කාරණාව සඳහන් කරන්නේ. සමපද පාළියේ දණ්ඩ වර්ගයේ උදේ ඉඳලා රැය වෙනකම්ම බීලා හිටපු මිනිසෙක් මේ. ආගිතුන් වහන්සේ ගාවට යන වෙලාවෙත් උදේ ඉඳලම මෙයා බීලා ඉන්නේ. අලංකතෝ චේපි සමංචරේ.
සියලු තමන් අලංකාර වුණ ඇඳුම් ආයතන් සියලු රාජ ආභරණ සහිතවයි භාග්‍යතුන් වහන්සේ ළඟට ගියේ. ඒ සියල්ල සහිතවම තමයි රහත් වෙන එකක්වත් ගලවලා තිබ්බේ නෑ. මේ ඔටුන්න එපා, මාල එපා, වලලු එපා එකක්වත් ගලවලා තිබ්බේ නෑ. අලංකතෝ ජේපි සමංචරය අලංකාර වෙච්ච ද්‍රව්‍ය සියල්ල දරාගෙනමයි රහත් වෙන්නේ. රහත් වෙලා ඉවර වෙලා බැලුවා ආයුෂ කොච්චරද කියලා. මගෙත් ආයුෂ ඉවරයි. අර කාන්තාවගේ ආයුෂ ඉවර වෙනවත් එක්කම වගේ තමයි ආයුෂ ඉවර වෙමින් තියෙන්නේ. දැන් මගෙත් ආයුෂ ඉවරයි. අහසට පැන නැගලා ඉර්ධි දක්වනවා. භාග්‍යතුන් වහන්සේට වඳිනවා. අහසට නගිනවා, බහිනවා, භාග්‍යතුන් වහන්සේට වඳිනවා. මෙහෙම කරලා අහසදීම පිරිනවම් පානවා. ධාතුන් වහන්සේලා විසිරලා යනවා. මෙයාගේ ශෝකය සමතික්‍රමණය කරගන්න භාග්‍යතුන් වහන්සේ විශ්වාගෙන ගියපු නිසා එයාට ඒ ශෝකය දිනන්න පුළුවන් වුණා. වෙනත් ඊළඟට කතා කළේ පටාචාරාවගේ පරිදේවය. පටාචාරා තමන්ගේ දරුවොත් නැති වෙලා, මව්පියොත් නැති වෙලා. ඒ නිසා ඊටාම දුක් සහිතව, ශෝක සහිතව, පරිදේවයකින් යුක්තව වැළපෙනවා. මෙහෙම වැළපි භාග්‍යතුන් වහන්සේ ළඟට අන්තිමට යන්නේ භාග්‍යතුන් වහන්සේ ළඟට. මෙතන පෙන්눔 කරනවා ඇය තම පුතාගෙන අසමින් විලාප දෙමින් පරිදේවයෙන් යුක්තව භාග්‍යතුන් වහන්සේ ගාවට යනකොට න සම්ති පුත්තා තානාය න පිතා නාපි බද්දවා අන්තකේ නාදී පන්තස්ස නත්ති ඥාති සුතානතා. තම පුතාටවත් ආරක්ෂාව සපයන්න බෑ. මරණය ග්‍රහණය කරපු තැන තම පුතාටවත් ආරක්ෂාව සපයන්න බැහැ කියන කාරණාවයි මේ සඳහන් කරන්නේ. මරණයට වෙලා වැවිලා කොයි ක්‍රමයෙන් හරි මැරෙනවා. තමන්ගේ පුතාටවත් තමන්ට පුතාගේ මරණය නවත්තන්නත් බැහැ. පුතාට මගේ මරණය නවත්තන්නත් බැහැ. මට තාත්තගේ මරණය නවත්තන්නත් බැහැ. තාත්තට මගේ මරණය නවත්තන්නත් බැහැ. ඒ කාරණාව මෙතන සඳහන් කරනවා. පුතාටවත් ආරක්ෂාව සපයන්න බෑ. තම පියාටවත් ආරක්ෂාව සපයන්න බෑ. තමන්ගේ ඥාතීන්ටවත් ආරක්ෂාව සපයන්න බෑ. මේ මායя යම් තැනක ග්‍රහණය කළා නම් කිසිම කෙනෙකුට ආරක්ෂාව සපයන්න බෑ කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. මේ කාරණාවේදී තමන්ට පුතාට තමන්වත් ආරක්ෂා කරන්න බෑ. මේ කාරණාව අවබෝධ වුණාම පටාචාරව සෝවාන් භාවයටපත් වෙනවා. මේ කාරණාව විතරක් අවබෝධ කරලා පටාචාරව සෝවාන් වුණාද? එතකොට පටාචාරාවගේ පෙරපින් මොකවත්ම නොතිබී මේ කාරණාවෙන්ම පටාචාරාව සෝවාන් වුණාද? එහෙනම් පටාචාරාවගේ පෙර බොහෝ පින් තිබුණා. ආයෙත් මේ සසර හැටි කියනවා. නමුත් Tamanගේ gedara බැල මෙහෙවරකම් කරමින් හිටපු සේවකයාත් එක්ක අනියම් සම්බන්ධතාවයක් ඇති කරගෙන ගෙදරින් ගිහිල්ලා තමයි මේ අත්පත් කරගත්තා කියන දුක අත්පත් කරගත්තා කියලා අපි දන්නේ. නමුත් ඒක සමහර විට ඒක තමයි ඉරණමේ ස්වභාවය. ඒක ඉරණමේ ස්වභාවය. එතකොට මේ එසේ මෙසේ කෙනෙක්ද මේ විදිහට ගිහිල්ලා තියෙන්නේ? මේ විදිහට මේ gedara වැඩකාරයත් එක්ක මව්පියන්ට නොකියා ගිහිල්ලා තියෙන්නේ මහා කල්ප ලක්ෂයක් පෙරම් පුරලා ඉන්න කෙනෙක්. සංසාරේ නම් කොහොමද කියන කාරණාව අපිට ආපහු ප්‍රත්‍යක්ෂ කරනවා. මොනවටද මහා කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තියෙන්නේ? ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකගේ ශාසනයේ විනයධර භික්ෂුණීන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලබන්නයි මහා කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තියෙන්නේ. නිකම්මත් නෙමේ විනයධර භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලබන්නේ. එහෙම කෙනෙක් පටාචාරාව කියලා කියන්නේ. නමුත් වැළපි තමයි භාග්‍යතුන් වහන්සේ ගාවට යන්නේ පරිදේවය. මේ පරිදේවය නැති කරන්න භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ කාරණාවයි සඳහන් කරලා තියෙන්නේ. මේ කාරණාවෙදි පින්නතුනි ඊළඟට අපිට යලිත් පැහැදිලි කරලා තියෙනවා මේ අනුකම්පාව කියන කාරණාවත්. අනුකම්පාව. භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව පැහැදිලි කරලා දෙනවා විශේෂයෙන්
ප්‍රඥාව නිසා ඒ අයට භාග්‍යතුන් වහන්සේ ගාවට යන්න ඕනේ කියලා මතක් වුණා. මේ දුක ශෝකය පරිදේවේ නැති කරන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේට විතරයි කියලා ඒ අයට මතක් වුණා. අපි අතරින් කාටද මේ දුක ශෝකයේ වැඩියෙන් දැනෙනකොට භාග්‍යතුන් වහන්සේ මතක් වෙලා භාග්‍යතුන් වහන්සේ සිහිපත් කරලා එතෙන්ට යන්න හිතුනේ. තම භාග්‍යතුන් වහන්සේගේ ධර්ම කාරණාවක් හිතලා මරණයේ දුක පවා අතහැර ගන්න පුළුවන් උනේ කාටද කියන කාරණාව අමුතුවෙන් අපි විශ්ින් විමසලා බලන්න ඕනේ. ඊළඟට පින්නතුනේ මේ කාරණාව තවත් භාග්‍යතුන් වහන්සේටත් ධර්මයටත් කොතරම් අපි දුරින්ද ඉන්නේ කියන කාරණාවත් ආපහු පැහැදිලි කරනවා. භාග්‍යතුන් වහන්සේටත් ධර්මයටත් අපි බොහෝම දුර ඉන්න නිසා තමයි මේ දුකක් ශෝකයක් පරිදේවයක් ඇති වෙච්චාම අපිට ධර්මය මතක් වෙන්නේ නැත්තේ. අපි ඊටාම දුර ඉන්න නිසා. ළඟයි නම් අපිට එසැනින් ශෝකය දුරු කරගන්න මතක් වෙන්නේ භාග්‍යතුන් වහන්සේමයි කියන කාරණාව සිහිපත් කරලා තියෙනවා. මෙම උතුම් මහා සතර සතිපට්ඨාන සූත්‍ර දේශනාව ශ්‍රවණය කිරීමෙන් රැස් කර ගන්නා ලද්දා වූ මේ මහා පුණ්‍ය සම්භාරයෙන් ලංකාවාසී ලෝකවාසී අප හැම සියලු දෙනාටම කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛ සහගත ප්‍රතිපදාවෙන් සියලු දුකින් මිදෙම්වා. මේ සියලු කෙලෙස් බරින් නිදහස් වෙම්වා. අජර වූ අමර වූ අමා මහ නිවන් ලැබ සැනසීමට හේතු වාසනා වේවා.